හොඳයි පින්වතුනි අද දවසේ ඔබ වෙනුවෙන් ධර්ම දේශනාවක් කරන්නට තීරණය කළා. ඔබ දැන් දන්නවා මනුස්ස ප්‍රතිලාභයක් ලබන්නේ නිවන් ආબોධ කරගන්නටම කියන එක. දැන් හොඳට ඔබ ධර්ම දේශනා සවන් දීලා තියෙනවා. ඔබ දැන් හොඳින් නැවත ධර්ම ශ්‍රවණය කළොත් දවසකට අඩුම ගානේ 3 පාරක්වත් ධර්ම ශ්‍රවණය කරන්න පුළුවන් නම් ඔබට මේ සසර දුකින් මිදී නිදහස් වෙන්න පුළුවන් බව ඒ අහගත්ත දේ පිළිපදිනවා නම් ඔබ සංසාර දුකින් මිදී නිදහස් වෙන්නටම මේ જાතියේදී පුළුවන් බව ඔබ තේරුම් ගන්න ඕනි. එහෙමනම් අද කතා කරන්න යන්නේ අපි දැන් සාකච්ඡා කළා මෙත්තානුස්සතිය කියන්නේ මොකක්ද කියලා. අසුභානුස්සතිය කියන්නේ මොකක්ද කියලා. මරණානුස්සතිය කියන්නේ මොකක්ද කියලා. බුද්ධානුස්සතිය කියන්නේ මොකක්ද කියලා අපි වරින් වර සාකච්ඡා කළා. නමුත් මම අදහස් කළා ඔබේ පහසුව සඳහා නැවතත් ඒක ඔබට ගැළපෙන විදිහට ඒ ටික විතරක් අරගෙන මෙත්තානුස්සතිය, අසුභානුස්සතිය, මරණානුස්සතිය, බුද්ධානුස්සතිය කියන මේ හතරම අරගෙන ඒක වෙනම අරගෙන ඔබට ගැළපෙන විදිහට මේක තේරුම් යන විදිහට දේශනා කරන්නට. එහෙමනම් ඔබ තේරුම් ගන්න ඕනි අනවරත සංසාරේ කියන්න බැරි තරම් ප්‍රමාණයක් ඔබ പ്രേත ලෝකවල උප්පත්තිය ලැබලා තියෙනවා. භූත ලෝකවල උප්පත්තිය ලැබලා තියෙනවා. බ්‍රහ්ම ලෝකවල, දිව්‍ය ලෝකවල, ඒ වගේම නිරේ සහ තිරිසන් අපායේ උප්පත්තිය ලැබලා තියෙනවා. හැබැයි ඕක ඔබ දන්නේ නැහැ. මේ අශෘතවත් පුතඥ කියන්නේ ඒකයි. ශ්‍රුතවත් බණ ඇහුවට නිවැරදි බණක් ඔබට කනට ඇහෙන්නේ නැති වෙනකොට මොකද වෙන්නේ? ඔබ ඔබේ මනස ක්‍රියාත්මක කරන්නේ නැහැ. කවුරුත් කියපු දෙයක් අහලා ඔබ ඒක ඇත්ත කියලා විශ්වාස කරලා නිකන් ඉන්නවා. හැබැයි මේක මනසක් තියෙන ඔබට විතරයි මම මේ කියන දේ වටහා ගන්න පුළුවන් වෙන්නේ. ඒකයි බුදු පියාණන් වහන්සේ කිව්වේ පඤ්ඤාවන්තස්සායන් ධම්මෝ නායන් ධම්මෝ දුප්පඤ්ඤස්ස කියලා. මෙන්න මේ ප්‍රඥාවක් නැති කෙනෙකුට මම මේ කියන දේ වටහා ගන්න බෑ. එහෙමනම් ඔබ තේරුම් ගන්න ඕනි ඔබ තිරිසන් ಜಾතිවල උත්පත්තිය ලැබුවා කියලා දන්නවා නම් ඔබ දැන් බලන්න ඔබේ ඇස් දෙකටම පේනවා එක එක විදිහේ තිරිසන් සත්තු එක එක ආකාරයේ විවිධාකාරයේ දුක් විඳින තිරිසන් සත්තු ඉන්නවා. මෙන්න මේ තිරිසන් සත්තු ඔබේ ඇහෙන් දැක්කහම ඔබත් එතන හිටියයි කියලා ඔබ දන්නේ නැත්තම් මදුරුවෙක් දකින්නකොට, කූඹියෙක් දකින්නකොට, මාළුවෙක් දකින්නකොට, කුකුලෙක් දකින්නකොට, ඌරෙක් දකින්නකොට, මැස්සෙක් දකින්නකොට, අර ආබාධිත මිනිස්සෙක් දකින්නකොට, ගොළු බිහිරි අය දකින්නකොට ඔබත් ওই තත්වයේ අතීතයේදී ඉන්නේ නැති කියන එක ඔබේ තුල විශ්වාසයක් නැහැ. අනේ විශ්වාසයක් නැති එක තමයි ඔබ ලෝතර බුදු පියාණන් වහන්සේගේ ධර්මයේ කෙරෙහි විශ්වාසයකුත් ඔබ තුල එහෙමනම් නැහැ. දැන් මම මේ දේශනා කරන්නේ මගේ හිතුව මනාපට නෙමෙයිනේ. ලෝතර බුදු පියාණන් වහන්සේ දේශනා කළ මේ 31 ගතියක් ඔබ හදාගෙන තියෙනවා නවරත සංසාරේ. මෙන්න මේ ගතිය තුල ඔබ මදුරුවෙක් වෙලා ඉඳලා තියෙනවා.
මේ තිරිසන් අපායේ ඉන්න සියලු සත්වයෝ වෙලා උත්පත්තිය ලැබලා තියෙනවා ඔබ දන්නේ නැති වුණාට. එහෙමනම් ඔබ මේක දන්නේ නැත්නම් මදුරුවාට දැනෙන්නා වූ වේදනාව ඔබට දැනෙන්නේ නැහැ. මේ තිරිසන් සතෙකුට දැනෙන්නා වූ වේදනාව ඔබට හොයාගන්න දැනෙන්නේ නැහැ. ඔබ මෙන්න මේ කාරණාව හින්දා ඔබ දැන් චුට්ටක් හිතලා බලන්න ඔබේ ඇඟෙන් එක රෝම කූපයක්වත් කවුරු හරි ගලවනවට කැමතිද? ඔබ කැමති නෑ. එක චුට්ටක් ඔබට කොණිත්තනවට හරි කැමතිද? ඔබ කැමති නෑ. එහෙමනම් ඒ වුණාට ඔබ අන් අයගේ ඒ ක්‍රියාව කරනවා. අන් අයට ඒ ක්‍රියාව කරනවා. ඔබ සිතින් කරනවා, වචනයෙන් කරනවා, ක්‍රියාවෙන් කරනවා. ඇයි එහෙම කරන්නේ? ඔබ අන්නර ලෝතුරා බුදු පියාණන් වහන්සේගේ ධර්මයේ තේරුම් ගත්තේ නැති හින්දා. ලෝතුරා බුදු පියාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක් හෝ ශ්‍රාවිකාවක් වෙන්න උවමනාවක් තියෙන කෙනෙක් හෝ ශ්‍රාවකයෙක් හෝ කවදාවත් කිසි කෙනෙකුට වචනකින්වත් හිංගියක්, හිංසාවක්, අසාධාරණයක් වෙන කාරණා කරන්නේ නැහැ. ඇයි? එයා හොඳට ධර්ම ශ්‍රවණය කරලා තියෙනවා. ධර්මය කියන්නේ මොකද්ද කියලා තේරුම් ගන්න තියෙනවා. එතකොට එයා දන්නවා සතර අපායේ ඉන්නේ මමත් එතන හිටියා වගේ, මමත් දුක් විඳා වගේ එතන දුක් විඳින අය. പ്രേත ලෝකවල ඉන්නේ මමත් එතන හිටියා, මමත් දුක් විඳා. එහෙනම් ඒගොල්ලොත් ඒ දුක විඳිනවා. භූත ලෝකවල ඉන්න අයත් එහෙමයි. දිව්‍ය ලෝකවල අර මිත්‍යා දිට්ඨිකව දෙවියෝ හැටියට අතරමං වෙලා ඉන්න මිත්‍යා දිට්ඨියේ තියෙන හිඳයි මමත් එහෙම අතරමං වෙලා ඉන්නවා. ඒ වගේම අර බ්‍රහ්ම ලෝකවල මම ධ්‍යාන වඩලා ආර්ය ධ්‍යාන සහ අනාර්ය ධ්‍යාන වඩලා අතරමං වෙලා මමත් හිටියා කියලා ඔබ දන්නේ නැත්නම් මොකද වෙන්නේ? ඔබට ඒක අලුත් දෙයක්. හැබැයි ලෝතුරා බුදු පියාණන් වහන්සේගේ ධර්මයේ තුල මේ සියලු දේ කියනවා. දැන් අක්කනෝ අසමයෝ කියන සූත්‍රයේ ඔබ මම දේශනා කරා මේ ඉතිසෙල්ලා මේ අක්කනෝ අසමයෝ කියන සූත්‍රයේ මේ ටික පැහැදිලිවම දේශනා කළා. එහෙමනම් ඔබ දැන් දැනගන්න ඕනි 31 ගතියක් කියන්නේ പ്രേත ගතිය, භූත ගතිය, තිරිසන් ගතිය, නිර ගතිය, දිව්‍ය ලෝක 6ක් තියෙනවා ඒ ගතිය, බ්‍රහ්ම ලෝක 20ක් තියෙනවා ඒ ගතිය, මනුස්ස ලෝකයක් තියෙනවා ඒ ගතිය ආවම 31 ගතියක් තුල ඔබ අනන්ත වාරයක් උප්පත්තිය ලැබලා ආපු ගමනක්. නමුත් ඔබ දන්නේ නැති හින්දා ඔබ මොකද කරන්නේ? දිව්‍ය ලෝක උසස්යයි කියලා මිත්‍යාවක ඉන්නවා. මිත්‍යා දිට්ඨියක ඉන්නවා. බ්‍රහ්ම ලෝක උසස්යයි කියලා මිත්‍යා දිට්ඨියක ඉන්නවා. අන්න මේ මිත්‍යා දිට්ඨියෙන් මිදී නිදහස් වෙන්න බැරි නම් ඔබට කවදාවත් නිවන් අවබෝධ කරගන්න බෑ. ඒ වගේම අර තිරිසන් ಜಾතිවල නිරේ භූතය හැටියට සතර අපාගත සත්තු හැටියට මමත් මගේ ඥාතියනුත් අතරමං වෙලා හිටිය බවත් ඥාතියනුත් එතන අතරමං වෙලා ඉන්න බවක් ඔබ දන්නේ නැත්නම් ඔබ බුදු පියාණන් වහන්සේගේ ධර්ම ශ්‍රවණය කරපු කෙනෙක් නෙමෙයි. ඒ සත්වයන්ට දැනෙන දුක මම කොච්චරනම් විඳින්න ඇද්ද කියලා ඔබ දන්නේ නැත්නම් ඔබ බුදු පියාණන් වහන්සේගේ ධර්ම ශ්‍රවණය කරපු කෙනෙක් නෙමෙයි. අනේ හින්දා මෙන්න මේ ටික හොඳට දන්නවා නම් මට මගේ ඇඟේ රෝම කූපයක් ගලවනකොට දැනෙනා වූ වේදනාව කොච්චරනන්ද ඒ සත්වයන්ටත් එනං වේදනාව දැනෙනවා. එහෙමනම් ඔබ තේරුම් ගන්න ඕනි ඔබ මස් මාංශ වලදයිද එහෙමනම් අහිංසක සත්තුන්ගේ මම මැරුවේ නෑ, මගේ චේතනාවක් තිබ්බේ නෑ, මෙතන සතෙක් නෑ කියලා මොකද කරන්නේ? මස් මාංශ වලදනවා. එහෙමනම් ඔබ කල්පනා කරේ නෑ මස් මාංශ කනකොට මේ මටත් ඒ වගේ මං කොච්චර දුක් විඳින්න ඇද්ද? ඔය මස් මාංශ මගේ කොච්චරනම් මිනිස්සු මරලා
කන්න ඇද්ද? එහෙනම් මගේ ජීවිතයයි ඒ සතාගේ ජීවිතයයි සමාන බව දන්නේ නැත්නම් ඔබ තුල ඔබ ධර්මයක් අහපු කෙනෙක් නෙමෙයි ලෞතර බුදු පියාණන් වහන්සේගේ. එහෙමනම් ඒකක නිර්ණායක ගේන්නේ නැහැ. මස් මාංශ කනකොට මගේ චේතනාවක් තිබ්බේ නැහැ. මම කිව්වේ නැහැ. එහෙම කියන්නේ මේ මිත්‍යා දිට්ඨිකය. ඇයි එහෙම කියන්නේ? එයාගේ මතයේ පිහිටා කටයුතු කරනවා. රස තෘෂ්ණාවෙන් කටයුතු කරනවා. ලුද්දෝ ලෝහිත පානි හතප්පාතේ අදයාපන්නෝ. අන්න බුදු පියාණන් වහන්සේ මේක පෙන්නවා. අනුන්ගේ ලේ හොලවලා පහත් කරලා දයාපන්න නැතුව ක්‍රියා කරන අය. අන්න යා මොනතරම් විදිහේ වචන බුදුහාමුදුරන්ගේ වචන පාඩම් කරගෙන කටපාඩම් කරගෙන සත්ගායනා කරාට යා ධර්මයක් දන්න කෙනෙක් නෙමෙයි. එයා මොනතරම් විභාග පාස් කරලා හිටියත් එයා ධර්මයක් දන්න කෙනෙක් නෙමෙයි. එහෙමනම් ඔබට නිවන් දකින්නට නම් අවශ්‍ය කරන කාරණා කීපයක් තියෙනවා. ඔබට හොඳ කනක් තියෙන්න ඕනේ. හොඳට ශ්‍රවණය කරන්න පුළුවන් කනක් තියෙන්න ඕනේ. ඒ වගේම හොඳ මනසක් තියෙන්න ඕනේ. යථාර්ථය මොකද්ද? හොඳ දේ මොකද්ද? නරක දේ මොකද්ද? ආශ්‍රය කළ යුතු දේ මොකද්ද? ආශ්‍රය නොකළ යුතු දේ මොකද්ද කියලා ඔබ තුලින් දකින්න, Taman තුලින් දකින්න මනසක් තියෙන්න ඕනේ. එහෙමනම් මෙන්න මේ ටික නැත්තම් ඔබට නිවන් දකින්න බෑ. ඔබ මොන විභාගයක්වත් පාස් කරන්න ඕනේ නැහැ. සම්මතයෙන් තියෙනා වූ කිසිම විභාගයක් පාස් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔබ තේරුම් ගන්න ඕනේ මොකද්ද? හොඳට ශ්‍රවණය කරන්න හොඳ කනක්. ඒ ශ්‍රවණය කරන එක ධාරණය කරගෙන හොඳින් හිතන්න හොඳ මනසක් විතරයි ඔබට ඕනේ. වෙන කිසි දෙයක් ඕනේ නැහැ. එහෙනම් සම්මතයේ තියෙන බුද්ධිමත් අය වෙන්න ඕනේ නැහැ. ඔබට සල්ලි තියෙන්න ඕනේ නැහැ. ඔබ රටම පිළිගත්ත කෙනෙක් නොවුනට කමක් නැහැ. එහෙමනම් ඔබට ඔන්න ඔය සුදුසුකම් ටික සපුරලා තියෙනවා නම් ඔබට පුළුවන් යථාර්ථය තේරුම් ගන්න. මොකද්ද යථාර්ථය? මගේ සිතට දැනෙන්නා වූ වේදනාව අන්සත්වයන්ටත් එහා සමානයි. මමත් ඒ සත්වයේ හැටියට උප්පත්තිය ලැබලා හිටියා. මගේ ළඟින් ඉන්න අයත් එහෙමයි. අම්මලා තාත්තලා මේ ඥාතීන් හැටියට මිනිස්සු හැටියට ඉන්න අයත් එහෙමයි. තිරිසන් සත්තුත් එහෙමයි. අන්න එහෙම තේරුම් ගත්තොත් කෙනෙක් අපි බලමු ඔය ටික තේරුම් ගත්තොත් කෙනෙක් එයාට පුළුවන් පරම මෙත්තාව පතුරවන්න. එයාට පුළුවන් පරම මෙත්තාව පතුරවන්න. මොකද්ද මේ පරම මෙත්තාව කියලා කියන්නේ? පරම සත්‍යයේ තුල තියෙනා වූ පරම මෙත්තාව. ලෞතර බුදු පියාණන් වහන්සේගේ පරම සත්‍ය තුල තියෙනා වූ පරම මෙත්තාව. මමද මේ ධර්ම දේශනා කරන සහ ඔබ මම කියන්නේ මමද සියලු ලෝක අනර අපි ඉස්සෙල්ලා කතා කරපු සියලු සත්වයෝ දුකෙන් තැවෙනවා. කොහොමද දුකෙන් තැවෙන්නේ? රාග ගින්නෙන් තැවෙනවා. ද්වේෂ ගින්නෙන් තැවෙනවා. මෝහ ගින්නෙන් තැවෙනවා. මමත් තැවෙනවා. අන්සත්වයනුත් තැවෙනවා. එහෙමනම් මේ රාග ගින්න මටත් නැති කරගන්න ඕනේ. ද්වේෂ ගින්න මටත් නැති කරගන්න ඕනේ. මෝහ ගින්න මටත් නැති කරගන්න ඕනේ. එහෙනම් මටත් නැති කරගන්න ඕනේ නම් මගේ අනවරත සංසාරේ මං ඉපදුණු තැන ඥාතීන් සියලු දෙනා අනේ අයටත් එකෙන් ඈතර වෙන්න මම අදිෂ්ඨාන කරන්න ඕනේ. අනේ අයටත් ඈතර වෙන්න අදිෂ්ඨාන කරන්න ඕනේ. අන්න එහෙම අදිෂ්ඨාන කරන්න පුළුවන් නම් ඔබ වගේම වර්තමාන මොහොතේදී අන් අයටත් ඒ රාග ගින්නෙන්
ද්වේෂ ගින්නෙන් මෝහ ගින්නෙන් මිදී නිදහස් වෙන්න කියලා ඔබ නිතරම අදිෂ්ඨාන කරනවා. අන්න එහෙම අදිෂ්ඨාන කරන්න පුළුවන් දෙයක් තමයි ලෝතර බුදු පියාණන් වහන්සේ විසින් පෙන්වා වදාළේ මමද සියලු ලෝක සියලු සත්වයෝ සෝතාපන්න ඵලයෙන් නිදුක් වෙත්වා. සෝතාපන්න ඵලයෙන් නිදුක් වෙත්වා. සෝතාපන්න ඵලය කියන්නේ මොකද්ද? සතර අපායේ പ്രേත ලෝකවල, භූත ලෝකවල, නිරයේ, තිරිසන් අපායේ මිදී නිදහස් වෙත්වා. ඒක දුකක්. එතන ඉපදුනොත් දුකක්. මම කොච්චරනම් අනවරත සංසාරයේ දුක් විඳින්න ඇද්ද? එහෙමනම් මම ඒ දුකටපත් වුණ හේතුව මොකද්ද? එතන උපදින්න හේතුනේ මොකද්ද? මම දන්නේ නැතුව වර්තමාන මොහොතේම මේ මොහොතේම මම ද්වේෂයෙන් කටයුතු කළා. වර්තමාන මොහොතේම මම ද්වේෂය පැවැත්තුවා. අන්න බුදු පියාණන් වහන්සේ එතෙන්ට පෙන්නනවා දෙවෙනි වේශය දුක. එක නෙමෙයි, එක රාගය, දෙක ද්වේෂය, ව්‍යාපාදය, වැය වෙන පාදය, දෙක. ඒකට දුක කියලා බුදු පියාණන් වහන්සේ පෙන්වනවා. එහෙමනම් මමද සියලු ලෝක සියලු සත්වයෝ සෝතාපන්න ඵලයෙන් නිදුක් වෙත්වා නම් දුක තියෙනවා නම් ඒ දුක නැති කිරීම නිදුක්. දුක මේ වෙලාවේ මගේ හිතේ ඇති වෙනකොට තරහ හැටියට දුක මේ වෙලාවේ මගේ හිතේ ඇති වෙනකොට ප්‍රජනනය වෙනකොට ජනිත වෙනකොට හට ගන්නකොට උපදිනකොට මට දකින්න පුළුවන් නම් ඒ ගින්න ද්වේෂ ගින්න මට මේ වෙලාවෙම ඒකෙන් මිදී නිදහස් වෙන්න ඕනි. නිදහස් වෙන්න ඕනි කියන චේතනාව තියෙනවා නම් ඇයි එහෙම වෙන්නේ? ඒ ගින්න මම පැවැත්වුවොත් අන් අයටත් මටත් විශාල කරදර ගොඩකට මුහුණ දෙන්න වෙනවා. මොනවාද මේ විශාල කරදර? ඒ ගින්න මම අතුල්ල ගත්තොත් ගිනි පෙට්ටියයි ගිනි කූරයි ළඟ තිබ්බට ගින්න ඇති වෙන්නේ නැහැ. ගිනි පෙට්ටියයි ගිනි කූරයි තිබ්බට ගින්න ඇවිලෙන්නේ නැහැ. ඒකට මම තදූපයම් පටිච්ච වුණොත්, මං තදින්ම ඒක ආශ්‍රය කළොත්, ඒ සිතුවිල්ල දේශ සිතුවිල්ල තදින්ම මම ආශ්‍රය කළොත් අර ගිනි කූර අරගෙන ගිනි පෙට්ටියේ තදින්ම අල්ලනවා වගේ ගිනි ගන්නවා. කොහොමද ගිනි ගන්නේ? ගිනි කූර අරගෙන ගිනි පෙට්ටියේ තදින්ම ඇතිල්ලුවොත් ගිනි ගන්නවා. එහෙමනම් තරහ එනකොටම ඒ තරහ මම සිතින් තදින්ම පැවැත්වුවොත් ද්වේෂ ගින්න හට ගන්නවා. අන්නේ ද්වේෂ ගින්න හටගත්තොත් මගේ සිත ගිනි ගන්න හින්දා විස කිරණ ශක්තියක් පිට වෙනවා. විස කිරණ ශක්තියක් පිට වෙනවා. ඔබට දකින්න බැරි වුණාට විස කිරණ ශක්තියක් පිට වෙනවා. අන්නේ විස කිරණ ශක්තිය පිට කරපු හින්දා තමයි දැන් ওই වර්තමානයේ කොරෝනාත් ඇති වෙලා තියෙන්නේ. අන්නේ විස කිරණ ශක්තිය පිට කරාම පරිසරයට කලට අවුව, වැස්ස, සුළඟ ලැබෙන්නේ නැහැ. ඒක විකෘති වෙනවා. ඒ වගේම ඒ විස කිරණ ශක්තිය පිට උනේ මගේ කූඩුවෙත් ලේ අපිරිසිදු කරලා, ඒ ලේවල අපිරිසුදු වීම හින්දා 108ක් වූ ලෙඩ මටද උරුම කරලා දුන්න හින්දා, ඒ වගේම ඒ තරාසිත පවත්වපු හින්දා පටිඝ අනුසය හැටියට අලුතින් මම මගේ මනෝමය කාය තුල තැම්පත් කරගත්ත හින්දා මම න්‍යාම ධර්ම වලට අහු වුණා.
කම්ම නියාමය, බීජ නියාමය, චිත්ත නියාමය, සුතු නියාමයට අහු වුණා. මම බණ අහලා තිබ්බේ නැති හින්දා හරියට මං එක පැවැත්තුවා. දැන් මම බණ අහලා තේරුම් ගන්න හින්දා මට තේරෙනවා දැන් ඒකේ තියෙන භයානකකම. අනවර සංසාරේ දුක උරුම කරගත්තේ പ്രേත ලෝකවල, භූත ලෝකවල, නිරයේ, තිරිසන් ලෝකවල මට උරුම වුණේ මම මෙන්න මේ ටික තේරුම් ගත්තේ නැති හින්දා. මමත් ඒ සත්තුත් මගේ අවට ඉන්න සියලු දෙනාත් දුක උරුම කරගත්තේ අනේ හින්දා. එහෙනම් මම මේක තේරුම් ගත්තොත් මමද සියලු ලෝක සියලු සත්වයෝ සෝතාපන්න ඵලයෙන් නිදුක් වෙත්වා කියන එක පිරිසිදු සිතින්ම මම අදිෂ්ඨාන කරනවා. පිරිසිදු සිතින්ම මගේ අදිෂ්ඨාන කරනවා. කොයි වෙලාවටද? අන්න ඒක තමයි මම තේරුම් ගන්න ඕන එක. මම ඒක අදිෂ්ඨාන කරන්නේ කොයි වෙලාවටද කියන එක මම දැනගෙන හිටියේ නෑ. මම හිතාගෙන හිටියේ පැයක් දෙකක් තුනක් හතරක් පහක් දවසම හෝ එකම විදිහට මේ මෙත්තාව වඩමින් ඉන්නකොට ඒක මගේ සිතේ ඒ වෙලාවේ පිරිසිදු වෙන හින්දා මට තරහෙම මම තරහ උගුල්ලලා දානවා කියලා නෑ. බුදු පියාණන් වහන්සේ තමන්ගේ පුතාට මේක දේශනා කළා. මහා රාහුලෝවාද සූත්‍රයේදී දේශනා කරා මෙත්තං හිතේ රාහුල භාවනම් භාවේහි මෙත්තං හිතේ රාහුල භාවනම් භාවයතෝ ව්‍යාපාදෝසෝ පහිස්සති. රාහුල ඔබ මෙත්තාව පාවිච්චි කරන්න ඕනි හිතේ ව්‍යාපාදයක් ඔබේ හිත තුළ වර්තමාන මොහොතේදී හටගන්න කොටයි. නැතන් රාහුල ව්‍යාපාදය ඒ වෙලාවේ ඔබේ හිතට ආවොත් අන්න අර ඔබට ඉස්සෙල්ලා කිව්ව ආදීනව උරුම වෙනවා. ඔබ ණය වෙනවා. ඒකට කියනවා ණය වෙනවා කියලා බුදු පියාණන් වහන්සේ. ඊට පස්සේ කියන බුදු පියාණන් වහන්සේම ණයෙන් මිදී නිදහස් වන්න නම් යෝ ධම්මෝ යෝ විනයෝ සෝභාසිතබ්බෝ. එතෙන්ට ධර්මයේ ගන්න ඕනි. ඒ ණයෙන් මිදී නිදහස් වෙන්න නම් එතෙන්ට ධර්මයේ ගන්න ඕනි. මොකද්ද ධර්මය? තරහ එන වෙලාවම තරහ පාවිච්චි කරන්නේ නැතුව ධර්මයේ ගන්නවා. මොන ධර්මයේද? හේතුඵල ධම. හේතුඵල ධම කියන්නේ මොකද්ද? ඒ තරහ කියන හේතුව මම මේ වෙලාවේ පාවිච්චි කළොත් මටත් අන් අයටත් උරුම වෙන කර්මය. මම දැන් දන්නවා නම් මම ඒක කීයටවත් පාවිච්චි කරන්නේ නැහැ. පාවිච්චි කරන්නේ නැහැ. එහෙමනම් මගේ ජීවිතය කියන මගේ කියන පනත් මට අයිති නැත්තම් මම කොහොමද අන් අයගේ පන නසන ක්‍රියාකාරකම් කරන්නේ? සිතින් කරන්නේ නෑ මං එහෙනම්. වචනයෙන් කරන්නේ නෑ මං එහෙනම්. ක්‍රියාවෙන් කරන්නේ නෑ මං එහෙනම්. මොකද මම දන්නවා මමත් මහා දුක්ගින්නකින් තැවෙන කෙනෙක්. සියලු සත්වයෝම දුක්ගින්නකින් තැවෙන අය. එහෙමනම් මගේ ගින්න අන් අයටත් නිවා ගන්න, එයාලගේ ගින්න එයාලටත් නිවා ගන්න පුළුවන් වේවා කියලා ඔබ අදිෂ්ඨාන කරනවා නම් ඔබට පුළුවන්කම තියෙනවා යෝ ධම්මෝ යෝ විනයෝ සෝ භාසිතබ්බෝ. භාවිතයට ගන්න ධර්මයයි හේතුඵල ධම. ඒකයි රාහුල තරහක් එන වෙලාවටම මෙත්තානුසතිය වඩන්න. එතකොට ඔබේ ව්‍යාපාදයේ හිතේ තියෙන එක අයින් වෙනවා. ඒ වගේම රාහුල ඒ වෙලාවෙදිම මරණානුසතිය වඩන්න. එතකොට ඔබේ තරහසිත නැවත වරක් ආයේ නූපදින විදිහටම උගුලලා දාන්න පුළුවන්. මරණානුසතිය කිව්වේ මොකද්ද කියන එක අපි කතා කරමු. අනිච්චං දුක්ඛං විපරිණාම ධම්මං තමයි මරණානුසතිය කියන්නේ. එහෙමනම් ඔබ තේරුම් ගන්න ඕනි මමද සියලු ලෝක සියලු සත්වයෝ සෝතාපන්න ඵලයෙන් නිදුක් වෙත්වා. සකදාගාමි ඵලයෙන් නිරෝගී වෙත්වා. අනාගාමි ඵලයෙන් සුවපත් වෙත්වා. අරහත් ඵලයෙන් දුකෙන් මිදෙත්වා. පරම නිබ්බාන සුවයෙන් සුවපත් වෙත්වා කියලා ඔබ ඇස් දෙක පියාගන්න ඕනේ නෑ මේක කියන්න. ඔබ සිතිනුයි මේක මුමුණන්න ඕනේ. ඇස් දෙක පියාගන්න කියලා නියමයක් නෑ. ඇස් දෙක පියාගත්ත කියලා ගැටලුවකුත් නෑ. නමුත් ඔබ රියදුරෙක් හැටියට ගියොත් වාහනේ යනකොට තරහක් එන්න පුළුවන්. ඒ වෙලාවට ඔබ ඇස් දෙක පියාගන්නේ නෑ. ඒ හින්දා ඔබ හොඳට ගොඩක් තේරුම් ගන්න බලන්න ඇස් දෙක පියාගන්නේ නැතුවම මේක කරන්න උත්සාහ දරන්න. එතකොට ඔබට ඕනම ඉරියව්වකදී මේක කරන්න
පුළුවන්. එහෙනම් පරම මෙත්තාව කියලා කියන්නේ මම වර්තමාන මොහොතේ මේ ගිනි ගන්නා වූ දේ මම මේ වෙලාවේ මිදී නිදහස් වෙනවා වගේම අන් සත්වයන්ටත් මේකෙන් මිදී නිදහස් වෙන්න හැකි වේවා කියලා ප්‍රාර්ථනා කරන්නේ නැහැ. ප්‍රාර්ථනා කියන එක බුදු පියාණන් වහන්සේගේ දෙයක් නෙමෙයි. බුදු පියාණන් වහන්සේ තියෙන්නේ අදිඨාන, අදි උට්ටාන, ගැඹුරින්ම උගුල්ලා දැමීමේ මනස මෙහෙයවීමේ ක්‍රියාවලියක්. තදින්ම ගැඹුරින්ම මනස අර අකුසල් සිත් උගුල්ලා දැමීමයි අදි උට්ටාන. එහෙමනම් ඔබ මේ සෝතාපන්න ඵලයෙන් නිදුක් වූ කෙනෙක් වුණොත් ඔබ සකදාගාමි ඵලයෙන් නිරෝගී වෙන හැටි දන්නවා. අනාගාමි ඵලයෙන් නිරෝගී මේ සුවපත් වෙන ආකාරය දන්නවා. අරහත් ඵලයෙන් දුකෙන් මිදී නිදහස් වෙන ආකාරය පිළිබඳව ඔබට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ ඔබ මෙන්න මේ සතර ආපා දුකෙන් මිදී නිදහස් වෙන ආකාරයට සෝතාපන්න ඵලයටපත් වෙන්න මේ ධර්මය අහලා ඔබේ දැක්ම දෘෂ්ටිය මිත්‍යා දිට්ඨිය හිතෙන් අයින් වුණොත් විතරයි. අයින් වුණොත් විතරයි. ඒකයි කියන්නේ මේ දස්සනේන සම්පන්න වෙන්න ඕනි කියලා. දැක්ම දෘෂ්ටිය පිරිසිදු වෙන්න ඕනි. එහෙමනම් ඔබට මම දැන් කිව්වට කාමරාග පටික පිළිබඳව ඔබට ඒක හිතා ගන්න බැරි වෙනවා. ඔබට මම දැන් කිව්වට උද්දම් භාගයේ සංයෝජන පිළිබඳව ඔබට හිතා ගන්න බැරි වෙනවා. දැන් අපි මේ සාකච්ඡා කරන්නේ කවදාවත් ධර්මය ශ්‍රවණය කරපු නැති අය වෙනුවෙන් තමයි මේ අපි සාකච්ඡා කරන්නේ. එහෙමනම් ඔබ තේරුම් ගන්න ඕනි දිගින් දිගටම පරම මෙත්තාව උදේ නැගිට වෙලාව ඉඳලා තද නින්දට යනකම්ම ඔබ ඕනම රාජකාරියක් කරද්දී ඔබට තරහ එන්න පුළුවන්. ඔබේ හිතට අකමැත්තක් එන්න පුළුවන්. තරහ කියන එකට ඔන්න හොයාගන්න හොඳම ක්‍රමයක් තමයි මොනවා හරි දෙයකට ඔබේ අකමැති සිතක් ආවොත් සියුම්ම හරි ඒක තමයි ද්වේෂය කියන්නේ. ඔබට තරහ කිව්වට ඔබ හිතන්නේ මේ දැඩි වෙන තරහ කියලා නෑ. බුදු පියාණන් වහන්සේ පෙන්නවා යම් දෙයකට අකමැත්තක් හිතේ ඇති වෙනවා නම් මොනවා හරි දෙයකට සිතුවිල්ලකට හෝ වචනයකට හෝ ක්‍රියාවකට හෝ ඔබත් කනකොට අකමැත්තක් වෙන්න පුළුවන්. අඳිනකොට අකමැත්තක් වෙන්න පුළුවන්. වැසිකිළියට ගියාම වැසිකිළිය අපිරිසිදු වුණා කියලා අකමැත්තක් වෙන්න පුළුවන්. මොනවා හරි කාරණයකදී ඔබ අකමැති සිතක් ආවොත් අන්නේ අකමැත්ත තමයි ද්වේෂය කියලා කියන්නේ. ද්වේෂය කියලා කියන්නේ. එහෙනම් ඔබ අකමැති සිත මේ හොඳ මනසක් තියෙන කෙනෙක් නම් මේ වර්තමාන මොහොතේදී නිවන් දකින්න කැමති කෙනෙක් නම් එයා දැනගෙන ඉන්නේ පෙන පිඩක්සේ කියන එක. ජීවිතේ කොයි වෙලාවේද අහිමි වෙයිද දන්නේ නැහැ. එයා එහෙමනම් හෙට කරනවා කියලා, තව පැයකින් කරනවා කියලා, අනිද්දා කරනවා කියලා අර බුදු පියාණන් වහන්සේ කිව්ව අහෝසින් අනාගත මද්දානං කියන එක තේරුම් ගත්ත කෙනෙක්. එහෙම කරන්නේ නැහැ එතකොට. අහෝසින් අතීත මද්දානං කරන්නේ නැහැ. එහෙනම් මේ අහෝසි වන අනාගතය ගැන එයා හිතා ඉන්නේ නැහැ. අනාගතය ගැන බලාපොරොත්තුවක් ඇති වෙන්නේ නැහැ. මේ මොහොතේම නිවන් දකින්නම තමයි එයාට මේ කිසිවක් වළංගු නැහැ නිවන තරම්. හැබැයි ලෞකික ජීවිතයේදී කරන්න ඕනි යුතුයකම් වගකීම් ටික වෙනදටත් වඩා හොඳින් පිරිසිදුවට කරනවා. මොකද මෙයා ණය වෙන්න කැමති නැති හින්දා. යෝ ධම්මෝ යෝ විනයෝ සෝබාසිතබ්බෝ. එහෙනම් ඔබ තේරුම් ගන්න ඕනි ඔබ දවස් ගාණක් මෙත්තානුසතිය වැඩුවත් වැඩක් වෙන්නේ නැහැ. තරහක් එන වෙලාවට මෙත්තානුසතියයි මරණානුසතියයි දෙක ගන්නෙ නැත්තම්. තරහක් එන වෙලාවට මෙත්තානුසතියයි මරණානුසතියයි දෙක ගන්න නැත්තම් ඔබ පැය ගාණක්, දවස් ගාණක්, මාස ගාණක්, අවුරුදු ගාණක් එක දිගට වැඩුවත් වැඩක් වෙන්නේ නැති බව ඔබ මහා රාහුලෝවාද සූත්‍රයේ රාහුල කුමාරයාට කියපු දේ තේරුම් ගන්න බැරි නම් ඔබට ධර්මයේ විශ්වාස නැත්තම් ඔබ දිටිගත වෙලා නම් ඔබ ධ්‍යාන වඩන්න යනවා නම් ධ්‍යානෙන් ඔබ මේක සනසීම ගන්න යනවා නම් ඔබට මේක තේරුම් ගන්න බෑ. මොකද එයා ධ්‍යාන සෝයට අහු වෙච්ච අර මිත්‍යා දිට්ඨියට අහු වෙච්ච කෙනෙක්. ලෝතර බුදු පියාණන් වහන්සේගේ තුලත් මේ සතර කමඨාන් වඩනකොට ධ්‍යාන වැඩෙනවා. ධ්‍යාන තුට්ටුවකටවත් ගණන් ගන්නෙ නෑ. මොකද ධ්‍යාන වලට එහා ගිය සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම, පඤ්ඤා විමුක්තිය, විද්‍යා විමුක්තිය මුල ගලවා දැමීම මිසක් ධ්‍යාන වලින් තපන්න යා පුරුදු වෙන්නේ නෑ. එයා විපරිණාමය කියන එක තේරුම් ගත්ත කෙනෙක්. එහෙනම් ඔබ දැන් දන්නවා
පරම මෙත්තාව කියන්නේ මොකක්ද කියලා. පරම මෙත්තාව මට පතුරවන්න බැරි නම් මම තරහක් වෙන වෙලාවටයි පරම මෙත්තාව පතුරවන්න ඕනි. ඒ වෙලාවට නැතුව වෙන වෙලාවක ඔබ නිකන් හොය පැත්තකට වෙලා අර බුදු පිළිමයක් වගේ ඉඳගෙන අර ධර්ණේ ගහගෙන ඉන්නවා නම් ඔබ ධර්මයක් තේරුම් ගත කෙනෙක් නෙමෙයි. ඔබ දික්ටිගත වෙලා ඒත් කමක් නැහැ. ඔබේ කැමැත්තක් කරගෙන යන්න පුළුවන්. හැබැයි නිවන් දකින්න නම් ඔබට බෑ. ඒ తాවකාලිකව ලබන්නා වූ සෝයේ ධානයේ ඔබ ඉඳලා ඔබ මිය පරලෝයයි, පවෙන් පරලෝයයි, පිනෙන් පරලෝයයි, ධානයෙන් පරලෝයයි. ඊළඟට තමයි පින්වතුනි ඊළඟ තේරුම් ගන්න ඕනි. ඔබ තුල පරම මෙත්තාවක් තියෙනවා නම් ඔබ ඉදිනදා ජීවත් වෙනකොට ඔබේ සිතට අකමැති සිතක්, තරහ සිතක් එන හැම වෙලාවකම ඔබ මෙත්තානුස්සතියයි මරණානුස්සතියයි තෙන්ට ගන්නවා. මෙත්තානුස්සතියයි මරණානුස්සතියයි තෙන්ට ගන්නවා. ඒ වගේම ඔබෙන් සිතින්, ක්‍රියාවෙන්, වචනයෙන් යන තුන්දොරින් අවඩක්, හිංගියක්, හිංසාවක් වෙන හැම මොහොතක්ම ඔබ දකින්න ඕනි. ඔබ උදේ නැගිට වෙලාව ඉඳලා තද නින්දට යනකම්ම ඔබ කරන සියලු ක්‍රියාකාරකම් වල කාට හරි වචනකින් හරි සිතින් හරි ක්‍රියාවෙන් හරි හිංගියක්, හිංසාවක්, අසාධාරණයක් මොකක් හරි කටයුත්තක් වෙන්න පුළුවන්. පහත් කරලා කතා කරන්න පුළුවන්. කාව හරි පහත් කරලා හිතන්නත් පුළුවන්. ඔබ හිතුවත් පහත් කරලා කාව හරි ලුද්දෝ ලෝහිත පානි හතක් පාතේ අධයාපන්න ලෙස දයාපන්න නැතුව ඔබ හිතුවොත් අනේ වෙලාවට ඔබ තව කාර්යයක් කරන්න ඕනේ. මොකද්ද? ලෞතුරා බුදු පියාණන් වහන්සේ විසින් අනුදැන වදාළ පාතිමෝක්ඛ සංවරේ පිහිටා කටයුතු කරන්න ඕනේ. ලෞතුරා බුදු පියාණන් වහන්සේ විසින් වදාළ පාතිමෝක්ඛ සංවරේ පිහිටා කටයුතු කරන්න බැරි නම් ඔබට ඒකිනුත් ඔබ මෙත්තාව විතරක් වැඩුවට වැඩක් වෙන්නේ නැහැ. මොකද ඔබ අනවරත සංසාරේ ඔබ ලෞතුරා බුදු පියාණන් වහන්සේලා හඳුනගන්න බැරුව අර පස්වග මහණුන්ට වගේ ලෞතුරා බුදු පියාණන් වහන්සේ අඳුරගන්න බැරුව අර දේවදත්ත ස්වාමීන් වහන්සේට වගේ ලෞතුරා බුදු පියාණන් වහන්සේව හඳුනගන්න බැරුව අර බුදු පියාණන් වහන්සේගේ මාමණ්ඩිට වගේ ලෞතුරා බුදු පියාණන් වහන්සේව හඳුනගන්න බැරුව හිංගි, හිංසා, අවැඩ, අසාධාරණකම් මොන තරම්නම් අතීතයේදී ඔබ අනවරත සංසාරේ ඉපදුණු දවසේ ඉඳලා මේ මොහොත දක්වාම කොච්චරනම් වෙන්න ඇද්ද? අන්න ඒ සීල වරද වලින් පාතිමොක්ඛ සංවරයෙන් ඔබ පිහිටා කටයුතු කරන්න ඕනේ. ඒ වගේම ඔබේ ළඟින් ඉන්නා වූ ළඟින් හිටිය සියලු ඥාති මගපලලාභී ඒ වගේම රාගයෙන්, දේශයෙන්, මෝහයෙන් කටයුතු කරලා විෂ කිරණ ශක්තිය පතුරවලා මේ අවුව වැස්ස පරිසරය විනාශ කරන්න ඇති. මෙන්න මේ විනාශ කිරීම හින්දා ඔබ ණය වුණා. අනවරත සංසාරේ මේ පෘථුවිය විතරක් නෙමෙයි ඔබ දස දහසක් සක්වල උප්පත්තිය ලැබලා ආපු අය. මෙන්න මේ දස දහසක් සක්වල උප්පත්තිය ලැබලා ඉන්න කොටත් ඒ අයටත් හිංගි, හිංසා, අසාධාරණකම් වෙන්න ඇති. අන්නේ අසාධාරණකම් වලින් මිදී නිදහස් වෙන්න තමයි බුදු පියාණන් වහන්සේ විසින් වදාලේ කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයං කමමේ බහන්තේ. බහන්තේ කියන්නේ බුදු පියාණන් වහන්සේ. අච්චයං කමමේ ධම්ම, ඒ කියන්නේ ධර්මය. ධම්ම කියන්නේ පොත් ටික නෙමෙයි. ඔය පොත්වල තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා. ධම්ම කියන්නේ ධර්මය. ධර්මය කියන්නේ කොහෙවත් දෙයක් නෙමෙයි, තමන්ගේ හිතේ. ධර්මයයි අධර්මයයි තියෙන්නේ කොහෙද? තමන්ගේ හිතේ. එහෙනම් පොත්පත්වල තියෙනවා පොත්පත්වලට වැඳ ඉන්න එකක් නෙමෙයි මේක. පොත්පත්වල සහ ඔබේ ඇඟේ තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා. එන එකක් තේරුම් ගන්න ඕනේ. ඔබ ධර්මයේ විකෘති කරන්න ඇති. ඔබ ධර්මයේ කියලා හිතාගෙන විවිධාකාරයෙන් ධර්මයේ කියලා හිතාගෙන එක එක්කෙනාට කියලා දෙන්න ඇති. එහෙමනම් ඔබ ධර්මයේ විකෘති කරා නම් අනන්තරීය පාප කර්මයක් කී දෙනෙක්ගේ නම් ඔබ නිවන වහන්න ඇද්ද? කවි බණ කියලා, ජාතක කතා කියලා,
නොයෙකුත් විකෘති වූ දේශනා තමන්ගේව හැටියට හදාගෙන පොත්පත් ලියලා කොච්චරනම් ඔබ විකෘති කරන්නේ නැද්ද? එහෙමනම් පටිච්ච සමුප්පාද ධර්මයක් ඔබ දේශනා කරන්නේ නැතුව ඔබ තුලින් දැකපු ධර්මයක් දේශනා කරන්නේ නැතුව දේශනා කරන්න පුළුවන් වෙන්නේ වෙන කෙනෙකුට නෙමෙයි ලෝතර බුදු පියාණන් වහන්සේගේ පටිච්ච සමුප්පාදය තමන් තුලින් දැකලා නිවන් අවබෝධ කරගත්ත කෙනෙක් හැර වෙන කෙනෙකුට දේශනා කරන්න බෑ. අන්න අය දේශනා කරනවා ඔක්කොම ධර්ම විකෘති. පුතත්ජන කෙනෙක් දේශනා කරනවා නම් ඒව ධර්ම විකෘති. එයා දන්නේ නැහැ. දන්නේ නැති දෙයක් දේශනා කරන්න බෑ. තමන් තුලින් දැකගත්ත දෙයක් වෙන්න ඕනි දේශනා කරන දේ. එහෙමනම් ඔබ තේරුම් ගන්න ඕනි මෙන්න මේ පාතිමොක්ඛ සංවරයේදී ධම්ම කියන්නේ කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්චයන් කම මේ ධම්ම ධර්මයේ විකෘති කිරීම. එහෙම කරලා තියෙනවා නම් ඒකට මට කමාවනසේක්වා කමා කරත්වා කමාව ලැබේවා කියලා ඔබ අදිෂ්ඨාන කරන්න ඕනේ. ඒ වගේම සංඝ ඉස්සෙල්ලා බුද්ධ කියන්නේ බුදු පියාණන් වහන්සේලා හඳුනා ගන්න බැරුව ධම්ම කියලා කියන්නේ මේ ධර්මයේ විකෘති කරලා සංඝ කියලා කියන්නේ මගපලලාභීන්ට. සංඝ කියන්නේ මගපලලාභී උත්තමයෙක් හෝ උත්තමාවියක්. කවට හෝ ඔබ දන්නේ නැහැ මගපලලාභීන් කවුද කියලා. එහෙනම් ඔබ වර්තමාන සමාජයේ හිතාගෙන ඉන්නේ සිවුරු දාපු අය තමයි සංඝ කියලා. නෑ. නදච්ඡාවසලෝ හෝති බ්‍රහ්මනෝ කම්මනාවසලෝ හෝති බ්‍රහ්මනෝ. ඒක ඇඳුමෙන් නෙමෙයි මයින්නේ. කාටවත් ඒක දකින්න පුළුවන් දෙයක් නෙමෙයි. එහෙමනම් ඔබට මේ තෝරගන්න බැරි වෙච්ච හින්දා කාන්තාවකට පිරිමියෙකුට හිඟි හිංසා අසාධාරණකම් නොයෙකුත් දේවල් කියන්නේ නැති. පිටින් බාහිරින් පේන්නේ නැති හින්දා. අන්න ඒ සියලු වරදට මාහට කමාවනසේක්වා කමාව ලැබේවා. ඒ වගේම මේ ධර්මයක් දන්නේ නැති අසෘතවත් පෘතජන හැටියට ඉන්න මේ සිවුරු දාගත් අයට ඔබේ සිතින් ක්‍රියාවෙන් වචනයෙන් යන තුන්දොරින් අවඩක් හිංගියක් හිංසාවක් අසාධාරණකම් වෙන්නේ නැති. ඔය සුදු ඇඳගෙන හිටියට එයාලා උපාසිකාවෝ නෙමෙයි. නමුත් ඔබ එයාලා මොකක් හරි කරන වරදක් හින්දා සිතෙන් ක්‍රියාවෙන් වචනයෙන් යන තුන්දොරින් අවඩක් හිංගියක් හිංසාවක් වෙන්නේ නැති. දැන් සිවුරු දාගෙන හිටියට මහාචාර්ය කෙනෙක් වුණාට එයා ධර්මයක් දන්න කෙනෙක් නෙමෙයි. ධර්මය කියන්නේ නිවන් අවබෝධ කර ගැනීමයි ධර්මය කියලා කියන්නේ. නිවන් අවබෝධ කරගෙන ඉන්න කෙනෙක් කවුද කියලා ඔබට හොයාගන්නත් බෑ. නිවන් අවබෝධ කරගත්තේ නැත්තේ කවුද කියලා හොයාගන්නත් බැරුව ඔබෙන් හිංගියක් හිංසාවක් අසාධාරණයක් වෙන්නේ නැති. එහෙනම් මහා සම්මත මහා පූජ්‍ය සංඝ රත්නයටත් එහෙම වෙන්න ඇති. සම්මත කරගත්ත සංඝ රත්නයකුත් ඉන්නවා. නමුත් පරම සත්‍ය තේරුම් ගත්ත නිවන් මඟ තේරුම් ගත්ත සංඝ රත්නයකුත් ඉන්නවා. එහෙනම් සම්මත මහා සංඝ රත්නයටත් එහෙම වෙන්න ඇති. පරම සත්‍ය නිවන් මඟ අවබෝධ කරගත්ත මහා සංඝ රත්නයටත් එහෙම වෙන්න ඇති. ඒ සියලු වරදට මාහට කමාවනසේක්වා කමා කරත්වා කමාව ලැබේවා කියලා ඔබ අදිෂ්ඨාන කරන්න ඕනේ. ඒ වගේම ඔබේ ඥාතීන්ට ඔබේ දරුවෝ ඉන්න පුළුවන් මඟපලලාභී. ජාතසෝතාපන්න දරුවෝ ඉන්න පුළුවන්. අම්මලා ඉන්න පුළුවන්. තාත්තලා ඉන්න පුළුවන්. බිරිඳ වෙන්න පුළුවන්. ස්වාම්පුරුෂයා වෙන්න පුළුවන්. හැබැයි ඔබට ඒක හොයාගන්න බෑ. අන්න එහෙමත් ඒ අයටත් අපි දන්නේ නැතුව නොකොතුදී වචන වලින් ක්‍රියාවලින් සිතින් හිංගි හිංසා අසාධාරණකම් කරන්න ඇති. එතකොටත් ඔබේ නිවන වැහෙනවා. නිවන ආවරණය වෙනවා. අර නීවරණ ධර්ම කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡිතා ඒව ඇති වෙනවා. ඉතින් ඒ හින්දා එතනොත් ඔබ මිදී නිදහස් වෙන්න ඕනේ. ඒ වගේම ඔබේ ගුරුවරු ඥාති අසල්වාසීන්ට මෙහෙම වෙන්නේ නැති. ඒ සියලු වරදටත් මහාට කමාවනසේක්වා කමා කරත්වා කමාව ලැබේවා කියලා බදිෂ්ඨාන කරන්න ඕනි. මොන ආරමුණක් ඇතිවද මෙන්න මේ ඉහත කිව්ව සියලු වරදවල් නැවත මගේ දැන් මේ පණ තමන්ගේ නෙමෙයි, මේ කූඩුව තමන්ගේ නෙමෙයි. නමුත් ඔබ හිතන්නේ තාම ඔබේ පණ කියලා නෑ. මං අදිෂ්ඨාන කරන්නේ කොහොමද? මේ අනුන්ගේ පණයයි කියලා හිතන් ඉන්නේ මේ මගේ පණවත්ටත් වඩා එහා ගිහිල්ලා මම මගේ පණ ගියත් ආපහු ඒ කාර්ය කරන්නේ
නෑ කියන අදිෂ්ඨානය උතුම් අදිෂ්ඨානය කරගෙන තමයි ඒ අදිෂ්ඨානය ඔබ කරගත යුත්තේ. ඔබ මිදුල අතු ගානකොට, වැසිකිළියට යනකොට, ඔබ උදුළු ගානකොට, කුඹුරු කොටනකොට ඒ වගින් වෙන්න ආපු හිඟි හිංසා දැන් නවත්තන්න බෑ. මොකද දැන් කූඩුව අරන් යන්න ඔබ කරන්න ඕනි. එහෙනම් මේ කූඩුව කරගෙන යන්න යනකොට අපිට නොයෙකුත් ක්‍රියාකාරකම් කරන්න යනවා. අපේ චේතනාවක් තිබ්බේ නෑ. නමුත් ඔබ මනසක් තියෙන කෙනෙක් නම් එතනින් තේරුම් ගත්තොත් ඒ වගේ දේවල් මේ වෙලාවේ වෙන්න පුළුවන්. ඒ සියලු වරද වලින් මේ පාතිමොක්ඛ සංවර සීලයේ පිහිටා කටයුතු කරන්න පුළුවන් වෙන්න ඕනේ. කොහොමද? ඔබ දැන් පතුරවනවා කොහොමද? ඔබ දැන් කියනවා මගේ සිතෙන් ක්‍රියාවෙන් වචනයෙන් යන තුන්දොරින් අවඩක් හිංගියක් හිංසාවක් අසාධාරණයක් ලෝතුරා බුදු පියාණන් වහන්සේලා දන්නේ නැතුව, පසේ බුදු පියාණන් වහන්සේලාව දන්නේ නැතුව, අරහත් බුදු පියාණන් වහන්සේලාව දන්නේ නැතුව, ඒ වගේම ආර්ය මගපලලාභීන් උත්තමයන් සහ උත්තමියන් දන්නේ නැතුව, ඒ වගේම මේ සම්මත මහා පූජ්‍ය සංඝ රත්නයට දොස් කියන්නේ නැති කාට කිව්වත් මගේ සිතේ වෛරය ඇති උනේ. ඒ වගේ මේ වෛරය ඇතිවීමින්ද මේ පරිසරය අපිරිසුදු කරන්නේ නැති දස දහසක් සක්වල ඉන්නා වූ සියලු ලෝක සියලු සත්‍යයන්ටම වෙන්නේ නැති ඒ සියලු වර්ධට මාහට කමාවනසේක්වා කමාවනසේක්වා කමා කරත්වා කමාව ලැබේවා කියලා පිරිසිදු සිතින් යුක්තව ඔබ අධිෂ්ඨාන කරලා පරම මෙත්තාව පතුරනවා. මමද සියලු ලෝක සියලු සත්වයෝ අන්න ඒ වැරදි වෙන්න උන සියලු සත්වයෝද පරම මෙත්තාව පතුරනවා. මමද සියලු ලෝක සියලු සත්වයෝ සෝතාපන්න ඵලයෙන් නිදුක් වෙත්වා, සකදාගාමි ඵලයෙන් නිරෝගී වෙත්වා, අනාගාමි ඵලයෙන් සුවපත් වෙත්වා, අරහත් ඵලයෙන් දුකෙන් මිදෙත්වා, පරම නිබ්බාන සුවයෙන් සුවපත් වෙත්වා කියලා අදිෂ්ඨාන කරනවා. යහපතක්ම වේවා, ඒ සියලු සත්වයන්ට යහපතක්ම වේවා, සෙතක්ම වේවා, සහනයක්ම වේවා, ශාන්තියක්ම වේවා කියලා අදිෂ්ඨාන කරලා අනන්ත සංසාරේ පටන් මේ මොහොත දක්වාම මා විසින් දැස් කරගන්නා ලද සියලුම පුණ්‍ය සම්භාර ධර්මයෝ යසාදානට ලක් වූ සියලු සත්වයන්ටත් දස දහසක් සක්වල ඉන්නා වූ සියලු ලෝක සියලු සත්වයන්ටත් සමාන කොටම කැප කොටම පවරමි පිහිටෝමි අනුමෝදන් කරමි අනුමෝදන් වෙත්වා. ඒ පුණ්‍ය අනුමෝදන් කරගනිමින් මාගෙන් වෙච්ච හිංගි හිංසා අසාධාරණකම් ශේෂයක්වත් ඉතිරි නොවේ සියලු ණය ගණන් වලින් මාව මේ මොහොතේම මුදවා නිදහස් කරත්වා, මුදවා නිදහස් කරත්වා, මුදවා නිදහස් කරත්වා, මුදවා නිදහස් වෙත්වා, මුදවා නිදහස් වෙත්වා. ඔවුන් මා කෙරේ ඇති වූ සියලු ණය ගණන් වලින් මේ මොහොතේම ඔන්න මුදවා නිදහස් කරමි. මුදවා නිදහස් වෙත්වා, මුදවා නිදහස් වෙත්වා කියන උතුම් වූ පරම පවිත්‍ර වූ රාගයෙන් තොරව, ද්වේෂයෙන් තොරව, මෝහයෙන් තොරව කරන්නා වූ අදිෂ්ඨානයේ හින්දා ඔබේ අර පරණ තිබ්බ ඔක්කොම අකුසල් සිත් ඉවත් වෙලා යනවා. මොකද ඔබ දැන් මීට පස්සේ ඔබ දන්නවා ඒකේ භයානකකම දන්න හින්දා ඔබ එතෙන්ට ඒ තරහක් කෙනකොට මෙත්තානුසතිය ගන්නවා, මරණානුසතිය ගන්නවා. හිංගියක් හිංසාවක් අසාධාරණයක් වෙන හැම මොහොතක්ම ඔබ ප්‍රඥාවෙන් යුතුව එතන දැකලා මොකද කරන්නේ? එතෙන්ට පාතිමොක්ඛ සංවරයේ පිහිටා කටයුතු කරන්න ඕනේ. දැන් එනම් ඔබට තේරෙන්නේ නැති පාතිමොක්ඛ සංවරය කියන්නේ මොකක්ද කියලා. ඒක හැමතිස්සෙම ඔබට හිංගි හිංසා වෙන අවස්ථා දැකලා ඔබ ඒක පාවිච්චි කරන්න ඕනේ. එහෙමනම් ඔබ තේරුම් ගත්තා ඔබ උදේ නැගිට වෙලාව ඉඳලා තද නින්දට යනකම් ඔබ සියලු රාජකාරී කරද්දී මෙන්න මේ ටික කරන්න පුළුවන් නම්, මෙන්න මේ ක්‍රියාදාමය හොඳින් පවත්වාගෙන යන්න පුළුවන් නම් ඔබ ඊටමත් මෑත කාලයකදී, ඊටමත් අඩු කාලයකදී ඔබට සෝතාපන්න ඵලයටපත් වෙන්න පුළුවන් පරිසරය ඔබේ මනස හදාගන්න පුළුවන්කම වෙනවා කියන එක ඔබ ධර්මයේ විශ්වාස කරලා බලන්න. සතියක් දෙකක් තුනක් එක දිගට කරලා බලන්න. ඔබටම දැනෙයි ඔබේ ක්‍රියාකාරකම්. හැබැයි සතර කමඨාන් වඩන්නත් ඕනි. ඔය අතරතුර සතර කමඨාන් වඩන්නත් ඕනි. තරහක් එනකොටම මෙත්තානුසතිය වඩලා, අසුභානුසතිය මේ මරණානුසතිය වඩලා මේ බුද්ධානුසතිය වඩන්න ඕනි. රාගයක් එනකොටම අසුභානුසතිය වඩලා, මරණානුසතිය වඩලා බුද්ධානුසතිය වඩන්න ඕනි. මෝහයක් එනකොටම මරණානුසතිය වඩලා බුද්ධානුසතිය වඩන්න ඕනි. අන්න එහෙම අලුත් කෙනෙකුට ඔබට එහෙම කරන්න පුළුවන් කමක් තියෙනවා නම් ඔබට පුළුවන් වේවි සතර සංවරයේ පිහිටා කටයුතු කරන කෙනෙක් බවට පත් වෙන්නට සිව්පසයක් හොඳින් සංවරය කළොත්. ඒ වගේම ඔබ තේරුම් ගන්න ඕනි මේ අසුභ අනුස්සතිය කියන්නේ මොකක්ද කියලා. දැන් ඔබ දන්නවා මෙත්තානුස්සතිය කියන්නේ මොකක්ද? පාතිමොක්ඛ සංවරය කියන්නේ මොකක්ද?
අසුභානුස්සතිය කියන්නේ මොකක්ද කියලා. මේ ටික ඔක්කොම ඔබේ ජීවිතයේ උදේ නැගිට වෙලා ඉඳලා ඔබ ක්‍රියාත්මක කරගත යුතු දේවල්. දැන් ඔබ දන්නවා ඔය කෝඩුව අනුන්ගේ කියලා. එහෙමනම් ඔබ මේක තාම දන්නේ නැත්නම් ඔබ කනකොට හිතනවා මම කනවා කියලා. ඔබ අඳිනකොට හිතනවා ඔබ තමයි අඳින්නේ කියලා. ඔබ නානකොට හිතනවා ඔබ තමයි නාන්නේ කියලා. මෙන්න මේ සියලු ක්‍රියාකාරකම් කරද්දී ඔබ හිතනවා ඔබ තමයි මේ ක්‍රියාත්මක වෙන්නේ කියලා. එයා මම කොට ගන්නවා, මගේ කොට ගන්නවා, මගේ වසඟේ තියාගන්න උත්සාහ දරනවා. දැන් මේ පිළිබඳව මීට ඉස්සෙල්ලා දේශනාවලදී මම කරලා තියෙන හින්දා දැන් මේකට ආවෙනික වූ දේශනාවක් කරන්නේ මම අසුභය කියන්නේ මොකක්ද කියලා අපි බලමු. අසුභය කියලා කියන්නේ ඔබ තේරුම් ගත යුතු දේ. බුදු පියාණන් වහන්සේගේ ධර්මයේ තමයි අසුභය. ඒක අනුස්සති. මෙන්න මේ අසුභය ගන්නත් ඕනි ඔබේ හිතේ වර්තමාන මොහොතේදී රාගසිතක් ඇති වෙන වෙලාවටයි. වෙන වෙලාවට අසුභය වැඩුවා කියලා එකම ශේෂයක්වත් නිවනට හේතු වෙන්නේ නැහැ. ඔබ පැය ගාණක්, දවස් ගාණක් එක දිගට අසුභය වැඩුවා කියලා වැඩක් වෙන්නේ නැහැ. ඒක අර අනාර්ය භාවනාවන් කරන අය නම් එහෙම කරගෙන යනවා. ඒගොල්ලොන්ට අර අසඤ්ඤ තලවල හිත පිහිටවලා ඒගොල්ලෝ අර අර්ධපාතියාර පාලා එතනින් නැවත ආයි අර ඊරි පැටියට වෙච්ච දේ සිද්ධ වෙනවා. එහෙනම් මේ අසුභය කියලා කියන්නේ මහා රාහුලෝවාද සූත්‍රයේදී රාහුල කුමාරයාට දේශනා කරනවා අසුභං හිතේ රාහුල භාවනම් භාවේහි අසුභං හිතේ රාහුල භාවනම් භාවයතෝ රාගෝසෝ පහිස්සති. එහෙනම් අසුභානුස්සතිය වඩනකොට මොකද්ද ප්‍රහාණය වෙන්න ඕනි? රාගයයි. එහෙනම් රාගයක් එන වෙලාවට තමයි අසුභානුස්සතිය ගන්න ඕනි. මේක කරන්න බෑ ඔබට මේ අක්කන සූත්‍රයේ තේරුම් ගත්තේ නැත්තම්. කපන්න දෙයක් තියෙනවද? මේ වර්තමාන මොහොතේ කපන්න පුළුවන්ද? කපන්න දෙයක් තියෙනවද? එහෙම දෙයක් බුදු පියාණන් වහන්සේ දේශනා කරලා තියෙනවද කියලත් මේ රටේ ඉන්නා වූ මේ ලෝකේ ඉන්නා වූ 99%ක්ම දන්නේ නැහැ. 99%ක්ම දන්නේ නැහැ. මොකද ධර්මයක් තිබ්බේ නැති හින්දා. අවුරුදු 1800ක් තිස්සේ ධර්මයක් තිබ්බේ නැති හින්දා දන්නේ නැහැ. ඒගොල්ලෝ පිළිගන්නෙත් නැහැ වර්තමානයේදී. මොකද දැන් මේක ලේවලට කාවැදිලා අර අනාර්ය භාවනාවන් ඔක්කොම ලේවලට කාවැදිලා. පරම්පරාවෙන් ආපුවා, සිවුරු දාපුවා, ඒ කියපුවා ගෞරු කරලා ඉන්නවර කාලාමා සුත්තේ තේරුම් ගත්තේ නැහැ. නිවන් දකින්න ඕනි කෙනෙක් දික්ටිගත වෙන්නේ නැහැ. එයා සියලු ධර්මයන් ශ්‍රවණය කරලා ඒවා අත්හදා බලනවා. ලෝතුරා බුදු පියාණන් වහන්සේගේ ශ්‍රාවකෙක් නම් ලෝතුරා බුදු පියාණන් වහන්සේ සියලු ශ්‍රාවකයන් ළඟට ගියා. සියලු හිටිය ගුරුවරු ළඟට ගිහිල්ලා අත්හදා බැලුවා. හැබැයි වර්තමාන මොහොතේදී මෝහය වැඩි හින්දා, මාන්නේ වැඩි හින්දා, කූඩුව තමන්ගේ කරගත්ත හින්දා, කූඩුව අනුන්ගේ කියලා දන්නේ නැති හින්දා, තමන්ගේ කූඩුව, තමන්ගේ කන, ඇහැ කන දිවනාසය තමන්ගේ කියලා හිතලා එයා කටයුතු කරන හින්දා, එයා ධර්මයක් තේරුම් ගන්න හින්දා නිතරම ගැටි ක්‍රියාත්මක වෙනවා. අන්න ඒකයි සුබ නැත්තේ. ඒක අසුබයි. එහෙම හිතන එක සුබ නැහැ, අසුබයි. එහෙනම් සුබ බව කියන එක තමයි මමත්වයේ හිතේ ඇති වෙන්නා වූ, ඇහෙන් දකින්නා වූ රූපය මම දකින රූපයක් හැටියට සුබසේ ගන්නවා. කනෙන් ඇසෙන්නා වූ ශබ්ද රූපය මට ඇසෙන රූපයක්සේ සුබසේ ගන්නවා. දිවට දැනෙන්නා වූ රස මට දැනෙන්නා වූ රසක් හැටියට සුබසේ ගන්නවා. නාසයට දැනෙන්නා වූ ගඳ සුවඳ මම ගන්නා වූ ගඳ සුවඳක් හැටියට සුබසේ ගන්නවා. කායට දැනෙන්නා වූ, ක්‍රියාවට දැනෙන්නා වූ පහස පොට්ටබ්බ මට දැනෙන්නා වූ දෙයක් හැටියට සුබසේ ගන්නවා. මනසට වෙන්නා වූ අර විඥාණයෙන් හදාපු අරමුණු එනකොට ඒක මං විදින අරමුණක් හැටියට සුබසේ ගන්නවා. එහෙනම් මේ සුබ සංඥාව තමයි නිවන වැහුවේ. සුබ සංඥාව තමයි නිවන වැහුවේ. එහෙනම් සුබ සංඥාවට කියනවා බුදු පියාණන් වහන්සේ දේශනා කළා පෘථග්ජන කෙනෙක්ගේ හිත තුල තියෙනා වූ සුබ සංඥාව තමයි නිච්ඡයි, සුඛයි, අත්තයි. පෘථග්ජන කෙනෙක්ගේ සිත තුල නිතරම තියෙන්නේ නිච්ච බව, සුඛ බව, අත්ත බව. නිච්ච බව කියන්නේ හිතට අරමුණක් ආවහම ඒ අරමුණට බැඳිලා, ඒ අරමුණට තදින්ම බැඳිලා, ඒ අරමුණ නිච්ච කරගෙන
ඒක සැපක් කරගෙන නිතර නිතර පැවැත්වීම. යායන් තණ්හා පෝනෝ භවිකා තත්‍ර අභිනන්දනයෙන් යුක්තවම මේක කටයුතු කරනවා. එතකොට රාගසිතක් ආවොත් කැමැති සිතක් ආවොත් ප්‍රිය දෙයට ඇලෙනවා. ඇයි ප්‍රිය දෙයට ඇලෙන්නේ? එයා හිතනවා මේ දිවෙන් කනකොට මම කනවයි කියලා. ඇහෙන් රූපයක් දකිනකොට මම දකිනවයි කියලා. අන්න ඒ ප්‍රිය බව හින්දා තමයි, මෝඩකම හින්දා තමයි, අසෘතවත් පුතඥයෙක් හින්දා තමයි අන්න ඒ කැමැත්තට බැඳෙන්නේ. අන්න ඒ කැමැත්තට බැඳෙනවා නම් සුභ සංඥාවක්. මගේ හිතේ වර්තමාන මොහොතේදී අන්තගාමී ලෙස, අන්තවාදී ලෙස සංචේතනා පවත්වනවා නම් ප්‍රියයි කියලා, සම්පස්ස වෙනවා නම් ප්‍රියයි කියලා, සංඛාර කරනවා නම් ප්‍රියයි කියලා, අන්න ඒක සුභ සංඥාව කෙනෙක්ගේ. අයියා තේරුම් ගත්තේ නැහැ අනුන්ගේ කූඩුවක් පරිහරණය කරන්නේ අවසානයේදී දීලා යන්න වෙන බව. ඉපදෙනකොට නූල් පොටක්වත් අරන් ආවේ නැහැ. එම් නමුත් අයිතිකාරෝ වෙලා දැන්. මැරෙනකොට නූල් පොටක්වත් අරන් යන්නේ නැහැ. අයිතිකාරයෝ වෙලා. හැබැයි ඔබ හදාගත්ත රාගසිත, ද්වේෂසිත ඔබ අරන් යන්න වෙනවා. ඒක එපා කියන්න බෑ. මොකද ඔබ හීනකින්වත් හීනෙන් කරපු දේවත් න්‍යාම ධර්ම වලට අහු වෙලා. කම්ම නියාමයේ, බීජ නියාමයේ, චිත්ත නියාමයේ, සුතු නියාමයේ ඔබ හීනෙන් කළත් ඒ රාගසිත රාගසිතමයි, ද්වේෂසිත ද්වේෂසිතමයි, මෝහසිත මෝහසිතමයි. ඒකට ඔබට විපාක උරුම වෙනවා. ඒකෙන් මිදී නිදහස් වෙන්න බෑ. එහෙමනම් බලන්න, ලෝතුරා බුදු පියාණන් වහන්සේ සක්විති රජකමත් අතහැරලා, සියල්ල අතහැරලා පහළට ආවා. දැන් අසෘතවත් පුතඥය කරන්න හදන්නේ ඒ ලෝතුරා බුදු පියාණන් වහන්සේ සිතින් අතාරපු දේ නැවත ගන්න යනවා. නැවත ගන්න යනවා. අන්න එතකොට න්‍යාම ධර්ම වලට අහු වෙලා කවුරු දැනගත්තත් නැතත් ඒ කරුමෙට උරුම වෙනවා. අන්න එකයි සුභ සංඥාව කියලා කියන්නේ. අන්නේ සුභ සංඥාවක් එන්නේ ඔබ එකක් හැටියට දකින්න හින්දා. බෙදලා බලන්න දන්නේ නැති හින්දා. බෙදලා බලන්න දන්නේ නැහැ. ඒක එකක් හැටියට ඔබ හිතනවා. මම උදාහරණයක් ගන්නම්. එක උදාහරණයක් ගන්නම්. මොකද්ද මේ සුභ සංඥාව කියන්නේ කියලා. ඔන්න ඔබේ අම්මගේ බඩට ඔක්කාන්ති වුණාට පස්සේ, ඔබේ අම්මගේ බඩට ඔක්කාන්ති වුණාට පස්සේ, ඇතුල් වුණාට පස්සේ න්‍යාම ධර්මයක් හැටියට, ණය ගනුදෙනුවක් තියෙන කෙනෙක් හැටියට ඔබේ අම්මගේ බඩට ඔක්කාන්ති වුණාට පස්සේ අම්මා ගත්ත ආහාර ඔබ උරාගෙන තමයි ඔබේ කෙස් ටික, ලොම් ටික, කටු ටික, මස් ටික හැටියට හදාගෙන එළියට එනකොට එකක් හැටියට තියෙන්නේ. එළියට එනකොට එකක් හැටියට තියෙන්නේ. එහෙමනම් මේ අම්මා ගත්ත ආහාර අපි හිතමු හාල් ඇටයක්, බත් නම් බත් හැදුනේ පොළවේ. පොළවේ තිබ්බාර පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රසෝජා, එහෙම නැත්නම් ජලය, වාතය, උෂ්ණත්වය, තද ස්වභාවය, ඒක අරගෙන තමයි අර වී ඇටේ මුල් හැදුනේ, කොළ හැදුනේ, මල් හැදුනේ, අතු හැදුනේ, ආයිත් නැවත වී ඇට හැදුනේ. එහෙනම් වී ඇට නෙමෙයි එතන තියෙන්නේ, පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රසෝජා. අර වී ඇටේ මුල එන කොටක් තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රසෝජා. නමුත් ඔබ දකින්නේ වී ඇටේ මුල කියලා. අන්න වී ඇටේ කොළයක් ආවමත් ඔබ දකින්නේ වී ඇටේ කොළේ කියලා. නමුත් එතන තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රසෝජා කියන මේ කෑලි ටික. කුලකයක් තියෙන්නේ. එහෙමනම් මල් හැදෙන කොටත් එහෙමයි, නැවත වී ඇට හැදෙන කොටත් එහෙමයි. එතන තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ මිසක් වී ඇටේ නෙමෙයි. මෙන්න මේ ඔබ හාල් හැටියට මේක ගත්තාම හාල් නෙමෙයි එතන තියෙන්නේ. පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රසෝජා. මේකේ නම් ඔබ හොඳින් තේරුම් ගන්න ඕනේ. ඔබ හැදුන විදිය තේරුම් ගන්න ඕනේ ඉස්සෙල්ලා. ඔබ හැදුන විදිය තේරුම් ගත්තොත්, කොටස් වලින් සමන්විත වූ දෙයක් දැන ගත්තොත්, ඔබ ඇහෙන් දකින රූපේ ඔබ හඳුනා ගන්නවා. ඔබ කවුද කියලා තේරුම් ගත්තොත්, ඔබ ඇහි තියෙන රූපේ ඔබ තේරුම් ගන්නවා. එතකොට අම්මා කනකොට මෙන්න මේ පඨවි ආපෝ තේජෝ වායෝ කියන කෑලි හතර තමයි ගන්නා වූ සියලු ආහාරවල සමන්විත වුනේ. එතකොට අම්මා ඒ ආහාර ගත්තට පස්සේ ඒ ගන්නා වූ ආහාර වලින් ඒ සාරය ලෙස නහරවැල් වලින් ඇවිල්ලා ඔබේ කෙස් ටික හැදුනා. කෙස් ටිකේ තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රසෝජා. හමේ තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රසෝජා. නහරවැල්, පෙනහළු, ආමාශය, පිත්තාශය, ගර්භාශය, අග්න්‍යාශය, මේ ඔක්කොම
හැදිලා තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා වලින් කියලා ඔබ තේරුම් ගත්තොත් ඔබ හරියට අර මැටි ටිකක් අතට අරගෙන ඔබ චෛත්‍යයක් හැදුවොත් මැටි ටිකක් අතට අරගෙන චෛත්‍යයක් හැදුවොත් ඔබේ තියෙන නොදන්නාකම හින්දා ඔබ දකින්නේ චෛත්‍ය හැටියටයි. මැටි ගොඩක් අරගෙන චෛත්‍යයක් හැදුවට පස්සේ ඔබ හිතන්නේ ඔබ බණ අහලා තේරුම් ගත්තේ නැති හින්දා ඔබ හිතන්නේ එතන තියෙන්නේ චෛත්‍යයක් කියලා. එහෙනම් හිතේ තියෙන මායාව ඒ ගොඩ නගලා තියෙන්නේ. නමුත් සත්‍ය මොකද්ද? අර පස් ගොඩ, මැටි ගොඩ. පඨවි ආපෝ තේජෝ වායෝ වලින් සමන්විත පස් මැටි. එහෙනම් ඔබට ඒක බෙදලා බලන්න පුළුවන් නම් ඔබ ඝන සංඥාවක්, පුජ්‍යල සංඥාවක් හැටියට දකින්නේ නැහැ. ඒ වගේම අර මිනිස්සේ කාන්තාවක් පිරිමියෙක් දකින්නකොටත්, පිරිමියෙක් කාන්තාවක් දකින්නකොටත් මෙන්න මේ යථාර්ථයේ තේරුම් ගත්තොත් එයා පිරිමියා හැටියට දැක්කොත් එයා අහු වෙනවා. උගුලට අහු වෙනවා. එතකොට විඥාණය මොකද කරන්නේ? බොව වට කරලා, වැට කරලා යට මේ වැට බැඳලා උගුලට අහු වෙනවා. ආන්ගේක යථාර්ථයේ අසෘතවත් පුතඥ කියන්නේ ඒකයි. ඒක එහෙනම් මේ විභාග පාස් කරලා කරන්න පුළුවන් දෙයක් නෙමෙයි, යථාර්ථයේ තේරුම් ගැනීමෙන් කරන්න පුළුවන් දෙයක්. එහෙනම් මලපොතේ අකුරක්වත් ඕනේ නැහැ නිවන් දකින්න. මොකක්ද ඕනේ? හොඳ මනුසකුයි, හොඳට සවන් දෙන්න කනකුයි. එහෙනම් උඩ ඒක තියෙනවා. ඒක විතරක් නෙමෙයි, ඔබට ඒක තියෙනවා. අංග සම්පූර්ණයි. එහෙනම් මේ ඇහැ කන දිව නාසය කියන ටික හොඳට තියෙනවා. අනුන්ගේ එකක් හැබැයි. ඕක අනුන්ගේක දැන් පරිහරණය කරන්න පුළුවන් තමන්ගේ නොවන විදිහට. තමන්ගේ නෙවෙයිනේ ඇත්තටම. එහෙනම් තමන්ගේ නොවන විදිහට ওই කෑලි කොට ඔබට පරිහරණය කරන්න පුළුවන් නම් ඔබට කැමැති සිතක් ආවොත් බත් කණ්ඩ යනකොට ඇඳුමක් යනකොට ඔන්න ඔය ඇඳුම තියෙන්නේ ඒ ටිකමයි. දැන් ඇඳුම ගත්තත් පොළොවේ පස් වලින්නේ. ගස් වලින් ඇදිච්ච එහෙම නැත්නම් බැටළුවෙක්ගේ මේවා ගත්තත් බැටළුව හැදුනෙත් අර පොළොවේ තිබ්බ දේවල් කාලමයි. පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා. එහෙනම් මේක ඔබට බෙදලා බලන්න පුළුවන්. ඔබ දක්ෂයෙක් නම් ඒ වේගයක්, වේදනාවක්, ආවේගයක් හැටියට සුබ සංඥාවක් එනවා නම් එකක් හැටියට ලස්සනයි කියලා ඒ කුලකයක් හැටියට නේ කුලකය ලිහලා බලන්න ඕනි. මල්ල ලිහලා බලන්න ඕනි. කෙස් ගොඩක්, ලොම් ගොඩක්, කටු ගොඩක්, මස් ගොඩක් උනත් තියෙන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ වලින් හැදිච්ච ඒවා. එහෙනම් මගේ සාරයි කියලා මම ගන්නෙ මගේ තියෙන නොදන්නාකම හින්දා, අසෘතවත් පුතඥක හින්දා. හතුරා කියලා ගන්නවා එතකොට. මිතුරා කියලා ගන්නවා. අර නොදන්නාකම හින්දා. එහෙනම් හතුරා හදන්නෙත් ඔබ, මිතුරා හදන්නෙත් ඔබ. එහෙනම් ඒක මෝඩකමක්, අසෘතවත් පුතඥකමක්. එහෙනම් තේරුම් ගන්න ඕනි මෝඩ වෙලා අනාථ වුණොත් ඔබ ගැටෙන්න යනවා. මෝඩ වෙලා අනාථ වුණොත් ඔබ ඇලෙන්න යනවා. මෝඩ වෙලා අනාථ වුණොත් අර ප්‍රියාප්‍රිය අතර මයින්ඩ් යනවා. ඒකයි බුදු පියාණන් වහන්සේ කිව්වේ නිවන වැහෙන කාරණාව තමයි ප්‍රිය දෙයට ඇලෙන එක. ප්‍රිය දෙයට ඇලෙනවා නම් අප්‍රිය දෙයට ගැටෙනවා යා. ඇයි අර කැමැත්ත නැති හින්දා. කැමැත්ත ලැබෙන්නේ නැති හින්දා. සුභ සංඥාව නැති හින්දා. සුභ සංඥාව ලැබෙන්නේ නැති හින්දා යම්පි ඉච්ඡං නලබති තම්පි දුක්ඛා. හිතේ කැමැත්ත අර මොකද්ද? ඝන සංඥාව, සුභ සංඥාව, මෝඩකම, අසෘතවත් පුතඥකම. අන්න ඒක එනකොට මොකද කරන්නේ ඔබ? සුභ සංඥාව මගේ කැමැත්තසේ දැන් නැති හින්දා මේ වෙලාවේ ඒක ගැටෙනවා ඒකට. ඒකට තරහසිතක් ඇති කර ගන්නවා. එහෙනම් ඔබ රාගසිතක් එන වෙලාවට මෙන්න මේ සුභ සංඥාව අයින් කරොත් ඔබට තරහ යන්නේ. තරහ යන එකක් නැති වෙනවා ඔබ. ඇයි ඔබ බෙදලා බලන්න දන්නවා. ඔබ බෙදලා බලනකොට ඔබ තරහ එන්නේ අර සතුරා කියලා ගන්නෙ අර බෙදලා බලන්න බැරි හින්දා. සත්‍ය දන්නේ නැති හින්දා. එහෙමනම් ඔබ සුභ සංඥාව කියන එක තේරුම් ගත්තා. දැන් සුභ සංඥාව ඔබ හිතෙන් හදන දෙයක් මිසක් එහෙම දෙයක් නෑ. සත්‍ය මල්ල ලිහලා බලන්න ඕනේ. මල්ල ලිහලා බැලුවොත් කෙස් ගොඩක්, ලොම් ගොඩක්, කටු ගොඩක්, මස් ගොඩක්, කෙල ගොඩක්, සොටු ගොඩක්, ආමාශ ගොඩක් මේ විදිහට තේරුම් ගන්න ඕනේ. එහෙනම් මේක තේරුම් ගත්තොත් මේ ගොඩවල් ගොඩක් ගහගත්තෙත් අර කෑලි ගොඩක් එකතු වෙලා බව තේරුම් ගත්තොත් දැන් වාහනයක් ගන්නකො. වාහනයක් ගත්තාම දැන් කාන්තාවක් පිරිමිය වලට වඩා තව වාහන වලටත් ඔබේ හිත යනවා. කාර් එකක් දැක්කහම, ෆෝන් එකක් දැක්කහම, ගෙයක් දැක්කහම, ගේට්ටුවක් දැක්කහම, කෑම ටිකක් දැක්කහම කන්න පෙරේතකමක් ගන්න සිතක් ඇති වෙන්න පුළුවන්. ආන්ගේ වෙලාවට ඔබ බෙදලා බැලුවොත් මොකද වෙන්නේ? ඔබ දකිනවා පඨවි, ආපෝ, තේජෝ, වායෝ, වර්ණ ගන්ධ රස ඕජා. දැන් වාහනේ ගමුකෝ අපි උදාහරණයක්. ඔන්න වාහනේ රෝද වෙනම හැදුවේ. ටියුබ් එක වෙනම හැදුවේ. ටයර් එක වෙනම හැදුවේ.
ඔය කෑලි ඔක්කොම වෙන වෙනම හැදුවේ. දැන් වෙනම හදලා අමුණුවාට පස්සේ ඔබ මේ මායාවට අහු වෙනවා. ඒ වගේ තමයි කාන්තාවක් දැක්කත් පිරිමියෙක් දැක්කත් ඔබ මේ මෝඩකමින් ඒකට බැඳෙනවා. ගන්න කියලා සාරවත් දෙයක් කිසිම දෙයක් නැහැ. එහෙමනම් අර වාහනේ ඒ කෑලි ගොඩක් හැටියට ඔබට බෙදලා බලන්න පුළුවන් නම් ඒව ගත්තෙත් පොළවෙන්මයි පස් වලින්මයි ගත්තේ. ඔබ ඔය කියන රත්තරන් ගොඩක් ඔබ ඔය රැවටිලා ගන්නා වූ රත්තරන් කියන බොරුවත් සල්ලි කියන මුදල් කියන බොරුවත් ඒ ඔක්කොම ඔබ අහුවෙච්ච නොදන්නාකම හින්දා ඔබ වටිනාකමක් දීලා. ඒකයි අසෘතවත් සම්මත සමාජය කියන්නේ ඒකයි. කාම ලෝකය කියන්නේ ඒකයි. එහෙනම් මේ කාම ලෝකයෙන් මිදී නිදහස් වෙලා සර්ව පිටර ලෝකවලින් මිදී නිදහස් වෙන්න බැරි නම් ඔබ ඇලෙනවා ගැටෙනවා. ඔබ ගැටෙන එකමයි වැඩි. ඇයි අර කැමැත්තසේ නැති හින්දා. එහෙනම් සුභ සංඥාව තියෙනකන් ඇලෙනවා ගැටෙනවා මනිනවා. එහෙනම් කාමච්ඡන්දය කිව්වේ යන්නේ ඒකට. කාමච්ඡන්දය තමයි සුභ සංඥාව. නිච්චයි සුඛයි අත්තයි කියන එක තමයි සුභ සංඥාව. එහෙනම් සුභ සංඥාව අයින් කරගන්න ඔබට රාගසිතක් කැමැත්තක් හිතේ ඇති වුණොත් ඒ කැමැත්ත පස්සේ ඔබ සංචේතනාපස්තනවා නම් සම්පස්ස වෙනවා නම් සංකාර කරනවා නම් එතෙන්ට අසුභානුස්සතිය ගන්න මරණානුස්සතිය ගන්න අනිච්චං දුක්ඛං විපරිණාම ධම්මං හැටියට එතකොට ඔබේ අර බුද්ධානුස්සතිය වැඩෙනවා. හිතේ තියෙන බුද්ධ භවය කියන්නේ අර ආපු රාගසිත උගුල්ලලා දාන එක තමයි නිබ්බිදාය විරාගාය නිරෝධාය පටිනිස්සග්ගාය කියන්නේ බුද්ධානුස්සතිය. එතකොට ඔබේ හිතේ තියෙන ආස්වාදය රාගය සමුදය වීම අයින් වෙනවා. උපාදානයෙන් මිදී නිදහස් වෙනවා. එහෙමනම් ඔබ තේරුම් ගන්න ඕනි අසුභානුස්සතිය කියන්නේ මොකද්ද? අසුභය කියන්නේ ඔබ ධර්මයේ තේරුම් ගන්න ඕනි, බෙදලා බලන්න ඕනි, මල්ල ලිහලා බලන්න ඕනි. ඒ රාගසිතක් එන වෙලාවටයි ඒක කරන්න ඕනේ. අනිත් වෙලාවේ පැය ගණන් දවස් ගණන් කරාට වැඩක් නැහැ. ඒ කිලුට වෙන්න වෙන වෙලාවේ හිත කිලුට නොකර ගන්න ඔබ මහන්සි වෙනවා නම් අපකප වෙනවා නම් තරහක් එන වෙලාවට රාගයක් එන වෙලාවට මෝහයක් එන වෙලාවට අන්න ඒකට තමයි බුදු පියාණන් වහන්සේ පෙන්වුවේ උපසම්පදා වෙනවා කියලා කෙනෙක්. උපසම්පදා වෙච්ච කෙනෙක් කිව්වේ අන්න ඒකට. උප කිව්වේ අපකප වෙනවා. අර විදිහේ රාගයේ දේශේ මෝහය කියන්නේ සං. පහදා ඉවත් කරන්න අපකප වෙනවා නම් වර්තමාන මොහොතේදී මගේ සිතේ ඇතිවෙන්නා වූ අන්න ඒක උපසම්පදා. මෝහසිතක් එනකොටම මරණානුසතිය එතෙන්ට ගන්න ඕනි. එතකොට බුද්ධානුසතිය වැඩෙනවා. ඒ මෝහසිත උගුල්ලා දාන බුද්ධ බව ඇති වෙනවා එතෙන්ට. එහෙමනම් අනිච්චං දුක්ඛං විපරිණාම ධම්මං තේරුම් ගැනීම තමයි ඔබ තේරුම් ගන්න ඕනේ. ඒක නිච්ච නැහැ අනිච්චං. සුඛ නැහැ දුක්ඛං. අත්ත නැහැ විපරිණාම ධම්මං. මොකද්ද? මේ වෙලාවේ මගේ සිතේ ඇති වූ තරහසිත රාගසිත තමයි නිච්ච නැත්තේ. මෝහසිත නිච්ච නැහැ අනිච්චං. සුඛ නැහැ දුක්ඛං අත්ත නැහැ විපරිණාම ධම්මං විපරිණාමයට පත් වෙලා යනවා. දැන් මම මේ දේශනා කරන වචන මෙතනම විපරිණාමයට පත් වෙනවා. දැන් මේ මම මේ කියන වචන ඔබේ කනේ රැඳෙන්නේ නැහැ. එහෙනම් ඔබ මේක උමනාවෙන් ඇහුවොත් මේක නිවන් දකින්න උපකාර වෙන හින්දා ඔබ මේක ධාරණය කරගන්නවා. අන්නේ ධාරණය කරගන්න එක සුබයිද අසුබයිද කියලා බලන්න ඔබ. සුබයි නම් ඒක පාවිච්චි කරන්න ඕනේ පිරිසිදු වෙන හින්දා. තරහසිතක් එනකොට ඔබ බලන්න ඕනේ ඒක සුබද නැද්ද? ආයෙනම් අසුබයි නම් එතෙන්ට මෙත්තා අනුස්සතිය වඩන්න ඕනේ, මරණානුස්සතිය වඩන්න ඕනේ. එතකොට බුද්ධ අනුස්සතිය ඔබේ වැඩෙනවා. රාගයක් එනකොටම සුබද බව බලන්න සුබ නැහැ ඒක අසුබයි. එතෙන්ට අසුභානුස්සතිය වඩන්න ඕනේ, මරණානුස්සතිය වඩන්න ඕනේ, බුද්ධානුස්සතිය වඩන්න ඕනේ. මෝහයක් එනකොට අරකට වඩා මේක හොඳයි. ඒ කේක් කෑල්ලට වඩා මේ කේක් කෑල්ල රසයි. මේ ඇඳුමට වඩා මේ ඇඳුම ලස්සනයි. දැන් අර පඨවි ආපෝ තේජෝ වායෝ හැම එකෙම තියෙන්නේ. නමුත් ඔබේ නොදන්නාකම හින්දා බෙදලා බලන්න බැරි හින්දා අර ඒ රස දැනෙන්නෙත් ඇහැට රූප දැනෙන්නෙත් මේ අනුන්ගේ කූඩුවක සිද්ධ වෙන්නා වූ සිද්ධාන්තය ඔබ කරලා අරගෙන මගේ කරලා අරගෙන මගේ වසඟේ තියාගන්න උත්සාහ දරනවා. එහෙමනම් මේ ත්‍රිජකාය තේරුම් ගන්න ඕනි. ත්‍රිජකාය කියන එකේ දේශනාවක් මම කරලා තියෙනවා. මනෝමය කාය, කරජ කාය, චිත්තද කාය කියන එක මම දේශනාවක් කරලා තියෙනවා. ඒක නැවත නැවත හොඳට අහන්න. එහෙම කරලා ඔබේ හිතේ ඇති වෙන්නා වූ ඒ සිතුවිල්ලට, අරමුණට, වචනයට, ක්‍රියාවට ඒ ත්‍රිජකාය හැටියට ඔබ බෙදලා බලන්න පුළුවන් නම් අන්න ඔබට පුළුවන් මේ ජාතියේදීම නිවන් අවබෝධ කරගන්න. එහෙනම් දැන් ඔබ දන්නවා සුභ සංඥාව එනකොට අසුභානුස්සතිය කොහොමද ගන්න කියලා. දැන් අනුස්සති හැටියට දෙකක් ඔබට ඇහුණා. මෙත්ත අනුස්සතිය, අසුභ අනුස්සතිය. මෙත්ත
අනුස්සතිය කියලා කියන්නේ තරහක් එන වෙලාවට තරහ අස් කරන්න ඒ මෙත්තාව එතෙන්ට ගන්නේ එතකොට තමයි අනුස්සති වෙන්නේ. අනුස්සති කියන්නේ පටිඝ අනුසය හැටියට එන තරහ අස් කරන්න ගන්න හින්දායි අනුස්සති. පටිඝ අනුසය හැටියට එන තරහ අස් කරන්න ගන්න හින්දා මෙත්ත අනුස්සති වෙනවා. ඒ වගේම එතන උපදින්න හේතු වෙන්නා වූ තරහ උගුල්ලලා දාන හින්දා තමයි මරණ අනුස්සතිය හැටියට දැන් ඉපදුනොත් මැරෙනවා. නිච්චයි නම් සුඛයි නම් අත්තයි නම් ඉපදෙනවා මැරෙනවා. අනිච්චං දුක්ඛං විපරිණාම ධම්මං කියලා ගන්නවා නම් ඒ උපදින එක උදුරලා දානවා. මොකක්ද ඉපදුනේ? තරහ උපදිනකොට උගුල්ලා දානවා. ඒක නිච්ච නැති බව තේරුම් අරගෙන තරහ නිච්ච නැහැ. ඒක මගේ කැමැත්තසේ නවත්තන්න පවත්තන්න බෑ. ඒක සුඛ නැහැ දුක්ඛං. ඒක මහා දුක්ඛක්ඛන්දයක්. එහෙනම් දුක කපලා දාන්න ඕනේ. ඒ වගේම මේ තරහ ආවට මගේ හිතේ රැඳෙන්නේ නැහැ. එහෙමනම් ඒක විපරිණාමයටපත් වෙලා යනවා. මම අල්ලගත්තොත් තමයි ඒක විදවන්න වෙන්නේ. එහෙනම් ඒක විපරිණාමයටපත් වෙලා යනවා කියලා දැක්කින්ද එහෙනම් මෙත්ත අනුස්සති හැටියට පාවිච්චි කරනවා. අසුබ සුබ භව එනකොට ඒ සුබ භව අයින් කරන්න තමයි අසුබය ගන්නෙ. අසුබ අනුස්සති කිව්වේ ඒකයි. සුබ භව අයින් කරන්න අස් කරන්න ගන්න හින්දා අසුබ අනුස්සති. මරණ අනුස්සති. බුද්ධ අනුස්සති. ඒ තරහ වඩලා සමතේටපත් කරාට පස්සේ සිත ඒ තරහ වේගයේ වේදනාව ආවේගයේ හැටියට චිත්තාවේගයේ හැටියට ආපු ඒ තරහ ඒ වේගය తాවකාලිකව යටපත් කරලා උගුලලා දාන්නේ බුද්ධානුස්සතියෙන්. මරණානුස්සතිය වඩනකොටම බුද්ධානුස්සතිය වැඩෙනවා. රාගයත් එහෙමයි, මෝහයත් එහෙමයි. එහෙනම් තේරුම් ගන්න ඕනේ අසුභානුස්සතිය කියන්නේ මොකද්ද කියලා දන්නවා. අනුස්සති කියන්නේ මොකද්ද කියලා දන්නවා. එහෙනම් අනුපස්සනා කියලා කියන්නේ අනුසය අස්කරන්න නිච්ච හැටියට එනකොට අනිච්ච බව අනුපස්සනා කරන්න ඕනේ. සුඛ බව සුන්දර බව එනකොටම දුක්ඛ හැටියට අනුපස්සනා කරන්න ඕනේ. අත්ත හැටියට එනකොට ඒ අත්ත බව අයින් කරන්න අස්මිමානය අයින් කරන්න විපරිණාම ධම්ම අනුපස්සී විහෙරති කරන්න ඕනේ. නිබ්බිදානුපස්සී විහෙරති ඒ බැඳෙන්න ආපු සිත ආස්වාදය තරහ හැටියට ආපු රාගයේ හැටියට ආපු ආස්වාදය අයින් කරන්න තමයි නොබැඳී ඉන්න තමයි එතන උත්සාහ දරන හින්දා උගුලලා දාන හින්දා තරහසිත උගුලලා දානවා රාගසිත උගුලලා දාන හින්දා තමයි නිබ්බිදා ආස්වාදයයි උගුලලා දාන්නේ. එතකොටම රාගය සිතේ අයින් වෙනවා විරාගා වෙනවා. සමුදය වෙන්නේ නැහැ. මොකද ඒ අරමුණට සංචේතනා පවත්තන්නේ නැති හින්දා සම්පස්ස වෙන්නේ නැති හින්දා ඒක අල්ලගන්නේ නැති හින්දා සංඛාර කරන්නේ නැහැ. ඒ ගැන හිත හිතා යන්නේ නැති හින්දා සමුදය නිරෝධ වෙනවා. රෝන්ද ගහන්නේ නැහැ. පටි නිස්සග්ග වෙනවා. මොකද පටි නොබැඳුන හින්දා නොබැඳිච්ච හින්දා උපාදානේනොත් බැඳිලා නැහැ. සබ්බූපදි පජහති වුණා. එහෙමනම් ඔබට දැන් තේරුම් යන්න ඇති අනුස්සති සහ අනුපස්සනා කියන්නේ මොකද්ද කියලා. මරණ අනුස්සතිය කියන්නේ මොකද්ද කියලා. බුද්ධ අනුස්සතිය කියන්නේ මොකද්ද කියලා. මොකද්ද බුද්ධ අනුස්සතිය කියන්නේ? වර්තමාන මොහොතේදී දැන් මගේ හිතට කෑම කන්න ගිහිල්ලා තරහසිතක් ආවොත් ඒ තරහ අස්කරන්න මෙත්ත අනුස්සතිය ගන්නවා. මරණ අනුස්සතිය ගන්නවා. එතකොට ඒ තරහ මගේ හිතෙන් උගුල්ලලා යන්නේ මරණ අනුස්සතිය වඩනකොට හිතේ තියෙන නිච්ච බව ඉගිල්ලිලා යනවා. අන්න බුද්ධ වුණා. හිතේ තියෙන සුඛ බව ඉගිල්ලිලා යනවා. අන්න බුද්ධ වුණා. හිතේ තියෙන අත්ත බව උගුලලා දානවා. අන්න විපරිණාමයේ තේරුම් ගතින්ද බුද්ධ අනුස්සතිය වැඩෙනවා. අන්න ඒකයි බුද්ධ අනුස්සතිය කියලා කියන්නේ. නිබ්බිදාය, විරාගාය, නිරෝධාය, පටිනිස්සග්ගාය කියන එක තමයි බුද්ධ අනුස්සතිය. එහෙමනම් ඔබට තේරෙන්නේ නැති අද මම කතා කළේ ඔබට මේ සතර කමඨහන් වඩනකොට ඔබට ඇතිවෙන්නා වූ ගැටලු කොහොමද ඔබ විසඳගත යුත්තේ කියන එක. දැන් ඔබ දන්නවා මෙත්තාව කියන්නේ මොකද්ද? මෙත්තා අනුස්සති කියන්නේ මොකද්ද කියලා. අසුභය කියන්නේ මොකද්ද? අසුභානුස්සතිය කියන්නේ මොකද්ද කියලා. එහෙනම් මරණ අනුස්සතිය කියන්නේ මොකද්ද කියලා, බුද්ධ අනුස්සතිය කියන්නේ මොකද්ද කියලා ඔබ හොඳට තේරුම් ගත්තොත් විතරයි ඔබට සතර කමඨහන් වඩන්න පුළුවන් වෙන්නේ. උදේ නැගිට වෙලාවෙ ඉඳලා
තද නින්දට යනකම්ම ඔබ පාවිච්චි කරන්නා වූ සියලුම සිව්පසය කෑම ටික, ඇඳුම් ටික, බෙහෙත් ටික ඉන්නා වූ තැන කොහේ හෝ සංවරයෙන් යුතුව පාවිච්චි කරන්න ඉස්සෙල්ලා කැපකොට පින් දීලා පින් පවර්ලා යා සහභාගී වෙච්ච සියලු දෙනාටත් කැපකොට පින් දීලා පින් පවර්ලා ඔබේ අනවරත සංසාරයේ සියලුම ඥාතීන්ටත් කැපකොට පින් දීලා පින් පවරන්න පුළුවන් නම් ඔබ කුසලයක් බවට පත් කරගන්නවා. සිව්පසේ සංවරයෙන් යුතුව කටයුතු කරනවා. ඔබට පින අවශ්‍ය නැහැ පින්වතුනි. ඔබ පින් කළ යුතුමයි. හැබැයි ඔබ පින් කළ යුතුමයි. පින අවශ්‍ය වෙන්නේ නැහැ. ඔබ පින ඕනි අර പ്രേත ලෝකවල භූත ලෝකවල අර මිත්‍යා දිට්ඨික දෙවියෝ හැටියට ඔබේ ඥාතීන් අතරමං වෙලා ඉන්නවා. පින ශේෂයක්වත් ඉතිේ තියාගන්න නැතුව ඔබ දිව්‍ය ලෝක වලට පයින් හදන්න එපා. පින අරගෙන ශේෂයක්වත් ඉතිරි කරගන්න නැතුව කැපකොට පින් දීලා පින් පවරන්න. ආංගික තමයි බුදු පියාණන් වහන්සේ පෙන්වුවේ උන්න මේ උදකං වට්ටං යතා දින්නම් පවඩ්ඩති ඒව මේවයිතෝ දින්නම් ප්‍රේතානං උපකප්පති. අප කැප වෙලා උපකප්පති කියන්නේ අප කැප වෙලා ප්‍රේතයන්ට සිතින් අනුමෝදන් කරන්න ඕනේ. ඔබ හිතන් ඉන්නේ පින ඕනි ඔබට නිවන් දකින්න කියලා. ඒ ඔබ නොදන්නා කම හින්දා සියලු දෙනාම මේකට ගැටේට අහු වෙලා විඥාණයට එක එක පොත්පත් බලලා විකෘති වෙලා පින ඕනේ මේ වෙලාවේ ඕනි ඔබට හොඳ මනසක්. මොකටද? හොඳ කනක්. මොකටද? ආනපාන සති සමාධිය වඩන ආකාරය ධර්ම ශ්‍රවණය කරලා තේරුම් ගන්නයි. පින ඔබ අනවරත් සංසාරේ කරලා කඳු ගණන් තියෙනවා. තවත් පින ඔබ කළොත් ඔබට ගෙවන්න ඒවා උපත්ති ලබන්න වෙනවා. මේ කොහේ හරි යන තැනකට අරයි යන්න නෙමෙයි නිවන කියලා කියන්නේ මේ මොහොතේම ලබන එකක්. ඔබ යන තැනකට යන්න හදනවා නම් ඔබ ඒක රාගසිතක්, තණ්හාසිතක් තියෙනවා. දැන් පරලොව යනවා නම් ඔබ පරලොව වෙනත් ලෝකයකට. පරලොව යනවා කියන්නේ වෙනත් ලෝකයකට. වෙනත් ලෝකයකට යන්න අදහසක් තියෙනවා නම් ඔබට නිවන් දකින්න බෑ. ඔබේ කැමැත්තක් තියෙනවනේ යන්න. ඔබ නතර කරන්න කැමති නෑ. ඔබ අරිය වෙන්න කැමති නෑ. ඔබ රිය ගමන යන්න කැමති. එහෙමනම් පිනයි පවයි කුසලයයි අකුසලයයි මොකද්ද කියන එකේ දේශනාවකුත් මං කළා. පින ඔබව නිවන වහනවා. පින කරපු වෙලාවෙම වහාම සියලු ඒ සම්බන්ධ වෙච්ච සියලු දෙනාටත් ඔබේ අනවර සංසාරේ සියලුම ඥාතීනුත් එතනින් මුදවා නිදහස් කරන්න චාගෝ පටිනිස්සග්ගෝ මුත්තිං අනාලයෝ අශේෂ විරාග නිරෝධෝ කරන්න. එහෙම නැතුනොත් ඔබ පිනින් පරලොව යනවා. පව් කරොත් පවෙන් පරලොව යනවා. ධ්‍යාන ලැබලා ධ්‍යාන සුවයෙන් හිටියොත් ධ්‍යානයෙන් පරලොව ගිහිල්ලා ඔබ සංසාරේ පුරා අතරමං වෙන බව තේරුම් ගන්න ඕනි. තේරුම් ගන්න බැරි නම් විශ්වාසයක් නැත්තම් ඔබ ලෝතර බුදු පියාණන් වහන්සේගේ නිවන් මඟ විශ්වාස නැහැ. නිවන් දකින්නේ පච්චුප්පට්ඨිතා හෝති ඥානමත්තාය පති සතිමත්තාය අනිස්සිතෝච විහෙරති නච කිංචි ලෝකේ උපාදීයති. වර්තමාන මොහොතේ මගේ සිතේ මම හදාගත්ත අඳුර තුල උපාදානය කරගන්න කිසිම දෙයක් නැහැ කියලා මම ප්‍රත්‍යක්ෂ කොට මා තුලින් තේරුම් ගත්තා නම් ඒ තේරුම් ගත්ත වෙලාවෙ ඉඳලා නිවන් සුවයෙන් ගන්නවා මිසක් මැරිලා බෝඩ් ගහුවට වැඩක් වෙන්නේ නැහැ. උත්සව තියලා අර මේ උත්සව තියලා මරණ ඉස්සරහා තියාගෙන කියලා කිව්වා කියලා ඇති වැඩක් වෙන්නේ නැහැ. ඕවා සෝබන වැඩ නොදන්න අය කරන වැඩ. කුණු ගොඩ කියන්නේ බල්ලගේ කුණු ශරීරයත් එකයි අර මදුරුවගේ කුණු ශරීරයත් එකයි මිනිස්යාගේ කුණු ශරීරයත් එකයි. ඔබ ඒ වුණාට ඒ දෙන්නට දෙයාකාරයෙන් සලකනවා. ඔබ තුල පරම මෙත්තාවක් නැහැ. ඔබ මෙත්තාව මොකද්ද කියලා තේරුම් ගත්තේ නැහැ. ඔබ සතර මහා භූත කියන්නේ මොකද්ද කියලා තේරුම් ගත්තේ නැහැ. එහෙනම් මගේ පණ වගේම මේ 31 තලයේ ඉන්නා වූ සියලු සත්වයොත් එක හා සමාන බව පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා වලින් සමන්විත බව ඔබට තේරුම් ගන්න බැරි හින්දා ඔබ මෝහයෙන් මයින්නවා. මලකඳ තියාගෙන මොකද කරන්නේ? වර්ණනා කර කර උත්සව පවත්ත නොදන්නා කම හින්දා අසෘතවත් පුතජන කම හින්දා ඔබ උත්සව පවත්ත ඉන්නවා. බල්ලා වලේ දානවා. මුකුත් නැහැ. මිනිස්සයව තියාගෙන අනාථ කර කර ගඳග ගහ තියාගෙන ඉන්නවා. එහෙනම් ඔබ හිතලා බලන්න පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා කියන්නේ ඔය ඔක්කොම එකයි. බල්ලා කියන්නේත් මිනිස්සෙක් වෙලා ඉඳලා අර තිරිසන් බලු ගතියෙන් අර බාල ගතියෙන් හිටපු හින්දා. හිත පවත්තපු හින්දා. ඔබටත් කර්මේ උරුම වෙනවා ওই විදියට. එහෙනම් ඔබ තේරුම් ගන්න ඕනි ඔබ මොන තරම් කෙනෙක් කියලා හිතාගෙන හිටියත් නියාම ධර්ම වලට අහු වෙනවා. හොරෙන් කරත් එලිපිට කරත් කම්ම නියාමයට අහු වෙනවා. බීජ නියාමයට අහු වෙනවා. චිත්ත නියාමයට අහු වෙනවා. සුතු නියාමයට අහු වෙනවා. ධම්ම නියාමයට අහු වෙනවා.
ධර්මය ක්‍රියාත්මක කරනවා නම් ධම්ම න්‍යාමයෙන්ම බලවත් වෙලා ධම්මෝ හවේ රක්කති ධම්මචාරී හැටියට ක්‍රියාත්මක කරන්න පුළුවන් උතුම් දහමක් බව ඔබ තේරුම් ගන්න ඕනි. එහෙමනම් ඔබට තේරෙන්නේ නැති අද දවසේ මෙත්තානුස්සතිය කියන්නේ මොකද්ද? පාතිමොක්ඛ සංවරය කියන්නේ මොකද්ද? අසුභය කියන්නේ මොකද්ද? මරණානුස්සතිය කියන්නේ මොකද්ද? බුද්ධානුස්සතිය කියන්නේ මොකද්ද කියලා ඔබට තේරුම් ගියා. එහෙමනම් අපි මේ ධර්ම දේශනාව දැන් අවසන් කරන්න යන්නේ. මේ ධර්ම දේශනාවෙන් ලබාගත්තා වූ සියලුම පුණ්‍ය සම්භාර ධර්මයෝ ඔබ අප සියලු දෙනා නමින් මිය පරලොව ගිය සා ජීවතුන් අතර සිටින අනන්ත සංසාරගත සියලුම ඥාතීන්ටත් සියලු ලෝක සියලු සත්වයන්ටත් අනන්ත සංසාරගත මගේ සා ඔබේ සියලුම ඥාතීන්ටත් මේ සිව්පසේ සපයන යම් කෙනෙක් සම්බන්ධ වුණා නම් ඒ සියලු දෙනාටත් ඒ සියලු දෙනා නමින් මිය පරලොව ගිය සා ජීවතුන් අතර සිටින අනන්ත සංසාරගත සියලුම ඥාතීන්ටත් සමාන කොටම කැපකොටම මේ පින පවරම පීඨව මේ අනුමෝදන් කරමි අනුමෝදන් වෙත්වා සියලු ලෝක සියලු සත්වයෝ සංසාර දුකින් මිදී නිදහස් වන්නටම මේ පින උපකාර වේවා උපනිශ්‍රය වේවා හේතු වාසනා වේවා කියලා සාදු කියන්න. හොඳයි එහෙනම් සුවපත් වේවා. සියලුම කාරණා චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම සඳහාම උපකාර වේවා. සහනයක් වේවා. සිතක් ශාන්තිය